හොඳයි එහෙනම් සුතානුග්‍රහිතය ආරම්භ කිරීම සඳහා සාදුකාරයක් කියලා নমස්කාරය කියන්න කියලා ඉල්ලා සිටිනවා. සාදු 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 නමෝ නමෝ තස් භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ නමෝ තස් භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස් භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස කතමේච භික්ඛවේ ආසවා භාවනා පහතබ්බා ඉද භික්ඛවේ භික්ඛු පටිසංකායෝනිසෝ විරිය සම්බොජ්ජංගං භාවේති විවේක නිස්සිතං විරාග නිස්සිතං නිරෝධ නිස්සිතං වස්සග්ග පරිණාමින් සාදු සාදු සාදු. සාදු සාදු පින්වත් කල්යාණ මිත්‍රවරුනි, අද පෙබරවාරි මාසේ 2026 7 වෙනිදා අපි තවත් සති වැඩසටහනක් මේ සෙනසුරාදා දවසේ පවත්වන ඒ සති වැඩසටහනේ සුත අනුග්‍රහිත වාරයට තමයි මේ මූලාරම්භය ලබා ගත්තේ. මේ මූලාරම්භය සඳහා අපි කාලයක් තිස්සේ සාකච්ඡා කරමින් ඉඳලා කාලයක් තිස්සේ අතපසු වෙලා තිබිච්ච මේ සබ්බාසව සූත්‍රය කියන එක නැවතවරක් අරගෙන අපි සාකච්ඡා කරමින් ඉන්නේ. ඉතින් ඒකේ දැන් අපි අවසාන හරියට ඇවිල්ලා තියෙනවා. මෙච්චර කල් සාකච්ඡා කරපු දේවල් වල මං කෙටියෙන් සඳහන් කරගෙන ගියොත් අපි මේ ආශ්‍රව කියන්නේ මොනවාද? ආශ්‍රව වර්ග කියන්නේ මොනවද? මේ අවා කොහොමද ෂේ කරගන්නේ කියන එක භාග්‍යවතුන් වහන්සේ සාකච්ඡා කරනවා. ඉතින් ඒ සාකච්ඡා කරපු එකේ ප්‍රහාණය කරගන්න ක්‍රම කීපයක් භාග්‍යවතුන් වහන්සේ සඳහන් කරනවා මේ සබ්බාසව සූත්‍රයේ. ඒකේ පළවෙනි එක තමයි දස්සනා පහතබ්බා කියන එක. ඒක හරිම වැදගත්. ඒකේ කියන්නේ මේ දර්ශනයෙන් ප්‍රහාණය වෙන ආශ්‍රව, එහෙම නැත්නම් සෝවාන් වීමෙන් ප්‍රහාණය වෙන ආශ්‍රව කියලා. කියන්නේ යම් ආශ්‍රවයක් ඡේ වුණා නම් ඒ ආශ්‍රවය ඡේ වෙච්ච කෙනා අනිවාර්යෙන් අරහත් ඵලයට යන මාර්ගයට පය තිබ්බා කියන කතාව තමයි කියන්නේ. එහෙමනම් යම් කිසි කෙනෙක් සෝවාන් වුණා නම් එයාගේ ඒ ආශ්‍රව ඡය වීමේ ක්‍රියාවලිය පටන් අරගෙන තියෙන්න ඕනේ. එහෙනම් මම වෙන විදිහකට කියනවා නම් ආශ්‍රව ඡය වීමක් සිද්ධ වෙලා තියෙන්න ඕනේ. ආශ්‍රව ඡය වීමේ ක්‍රියාවලිය කාට හරි මේකට තර්ක කරන්න පුළුවන්, භාවනා කරගන්න පටන් ගත්ත උදා ඉඳලා සිද්ධ වෙනවා කියලා. ඒක යම් තාක් දුරට හරි. හැබැයි ආශ්‍රව ප්‍රමාණයක් යම් මට්ටමක ආශ්‍රව ප්‍රමාණයක් ඡය වුණා කියලා අපිට සහතිකය හම්බෙන්නේ මේ සෝවාන් වීම හරහා. අනිවාර්යෙන් ආර්ය මාර්ගයට පය තිබ්බා වෙනවා. ඒක තමයි පළවෙනි එක. සිද්ධ වෙන ආශ්‍රවශය වෙන. හැබැයි සෝවාන් වුණා කියලා මේ සියලුම ආශ්‍රව ඉවර වෙන්නේ නැහැ. භාග්‍යවතුන් වහන්සේ උන්වහන්සේගේ ඒ සර්වඥ ඥාණයෙන් උන්වහන්සේගේ ඒ අප්‍රතිහත දැනුමෙන් වීරියෙන් දැකලා උන්වහන්සේ කියනවා මේ එකේ සමහර කෙලෙස් තියෙනවා, සමහර ආශ්‍රව තියෙනවා. භාවනාව විතරක්ම මදි. ඒකට ඊට වැඩිය තව ප්‍රවේශයක්, ඊට වැඩිය තව කුණු ඇවිස්සීමක්, ඊට වැඩිය තව ඉදිරියට යන පිළිවෙලක් හොයාගන්න ඕන කියලා. උන්වහන්සේම හොයාගෙන මේ පොඩි පොඩි දේවල් උන්වහන්සේ කියනවා මේ සංවරාපහතබ්බා කියලා. මේ ඉන්ද්‍රිය සංවරය කරගන්න එකත් ආශ්‍රව ඡය වෙන්න හේතුවක් වෙනවා. මොකද මේ ඉන්ද්‍රිය තියෙන්නේ ආශ්‍රව ඡය කරන්න නෙමෙයි. ඉන්ද්‍රිය හැදිලා තියෙන්නේ පුළුවන් තරම් ආශ්‍රව තියාගන්න, ආශ්‍රව ඉදිරියට ගෙනියන්න. ඉතින් ඒ නිසා ඉන්ද්‍රිය සංවරය නුත් ආශ්‍රව ප්‍රහාණය වෙනවා. ඊට පස්සේ පටිසේවනා මේ ප්‍රත්‍යවේක්ෂා කිරීමෙන් ආහාර ටිකක් ගද්දි, ඇඳුමක් අඳිද්දි, ගෙවල් දොරවල් පාවිච්චි කරද්දි, බේත් හේත් ගනිද්දි මේ සිව්පසය ප්‍රත්‍යවේක්ෂා කරන්න කියලා කියනවා. මේ සෝවන් වෙච්ච කෙනාගේ තව ආශ්‍රව මේවා කරන්න, ප්‍රහාණය කරන්න. අදිවාසනා පහතබ්බා කියලා ඒ යටතේ
ඉවසීමෙන් බඩගින්න උණුසුම පිපාසය මැසි මදුරු වගේ දේවල් ඉවසීමෙන් තවත් ආශ්‍රව ෂේ කරගන්න පුළුවන් කියලා කියනවා. මොකද අපිට සන්තන් හීතක් ආපු ගමන් යන්තම් රස්නයක් දැනෙච්ච ගමන් යන්තම් බඩගින්නක් ආපු ගමන් යන්තම් පිපාසය හැදීගෙන එද්දි දූවල ගිහින් මොනවා හරි කරන්න ඕනනේ. දෙලප කරන්න එපා මේක පොඩ්ඩක් ඉවසන්න පුළුවන්ද කියලා බලන්න කියනවා. මොකද මේ හැකියාව අපි ගාව තියෙනවා කියලා. එහෙම නැතුව අපි කවදාවත් ඒක කෙරුවේ නැත්තම් අපි දොස්තරලා පස්සේ යනවා ඉවසනවා කියන එක ඉගෙන ගන්න නැහැ. ඉතින් අපිට මේ අදිවාසනා පහතබ්බා හරහා ගෙවලා දාන්න පුළුවන් ආශ්‍රව ගෙවන්නේ නැති නිසා පොඩි නෙමෙයි ආශ්‍රව ඉතුරු වෙනවා. ඒ වගේම තියෙනවා පරිවර්ජනා පහතබ්බා දුරු කිරීමෙන්. ඔය අනවශ්‍ය තැන් අනවශ්‍ය දේවල් වලින් අයින් වෙන්න කියලා කියනවා. නපුරු සත්තු නපුරු මිනිස්සු ගෙන් අයින් වෙලා ඉන්න කියන ඇඟට ගුණයි කියලා. ඒක ඒ වගේ තැන්වල ඕනට වැඩි ගින් හැප්පෙන්න යනවා කියලා කියන්නේ මෝඩකමක් කියන එක භාග්‍යවතුන් වහන්සේ නොකියා කියලා තියෙනවා. විනෝදනා පහතබ්බා කියලා කියන්නේ මේ මොනවද යම් ආකාරයක වීර්යෙන් අයින් කරන්න ඕන විතක්ක කාම විතක්ක ව්‍යාපාද විතක්ක විහිංසා විතක්ක කියලා අපි සෝවාන් වෙලා තිබුණත් ඒ කාම විතර්ක එන්න පුළුවන්. ව්‍යාපාද විතක්ක එන්න පුළුවන්. විහිංසා විතක්ක එන්න පුළුවන්. ඒවා එද්දී මේ විනෝදනා පහතබ්බා තබා නොගැනීමෙන් දුරු කිරීමෙන් බැහැර කිරීමෙන් විනාශ කිරීමෙන් නැවත නොයිපවදන වීර්යයෙන් කරන්න ඕනෑ කියලා කියනවා. මෙතන මේ වීර්යයෙන් කියන වචනේ වැදගත්. වීර්ය හැමතිස්සෙම පාවිච්චි වෙන්නේ සතිය ඉස්සරහට ගන්න. මේ කාම විතක්ක එද්දි ව්‍යාපාද විතක්ක එද්දි විහිංසා විතක්ක එද්දි මේවා මේ විනෝදනා පහතබ්බා කියලා මේක දුරු කරනවා කියලා චක් යන්න කියලා එහාට කරන්නේ නැහැ. ගහගන්න බනගන්න යන්නේ නැහැ. අයින් කරන්න මොකක් හරි ක්‍රමයක් හොයන්නේ නැහැ. වීර්ය කරනවා මේවට පුළුවන් තරම් සතිමත් වෙන්න. ඒ සතිමත් වෙන්න වීර්ය කිරීම හරහා නැවත නොයිපවේදීම කරන්න පුළුවන්. එහෙම නැත්නම් අපි මොන විදියකට හරි මේවා අයින් කරන්න ඕනේ වීර්යෙන් අයින් කරන්න ඕනේ කියලා තටම හිටියොත් ඒ වීර්ය නෙමෙයි මෙතන කතා කරන්නේ. වීර්ය කරපු තැන තියෙන්න ඕන සතිය. ඒ හින්දා ඒ වගේ දේවල් මේ කාම විතක්කෙද්දි ඒ වටත් නොපසුබටව වීර්යෙන් සතිමත් වෙන්න කියන එක තමයි මෙතන කියන්නේ. භාවනා පහතබ්බා විවේක නිස්සතං විරාග නිස්සතං නිරෝධ නිස්සතං වස්සක්ක පරිණාමින් කියලා මේ බොජ්ජංග ධර්ම හතම භාවනා පහතබ්බා කියලා කියන්නේ වැඩිම හරහා. වැඩිම හරහා අපිට ආශ්‍රව පහ කරන්න පුළුවන්. ඒ වැඩිම හරහා පහ කරන ආශ්‍රව අනිත් ඒවත් එක්ක අනිවාර්යෙන් සකුද්දාගාමි අනාගාමි අරහත් කියන ඵලවලට ගෙනියනවා. ඒ ගෙනියන්න ඒව වඩන ක්‍රමයක් භාග්‍යවතුන් වහන්සේ කියනවා මේ බොජ්ජංග ධර්ම වැඩෙන ක්‍රමයක් විවේකීව කරන්න. කාය විවේකයේ චිත්ත විවේකයේ උපදි විවේකයේ ඇතුව මේක කරන්න ඕන. විරාගව කරන්න. මේ භාවනාව වැඩිලා රාගය නැතුව ගියාට පස්සේ රාගය නැතුව ගිය එක භුක්ති විඳින්න එපා. මොකද රාගය අඩු වෙන්න අපිට හම්බෙන සැපය වැඩි. එතකොට අපි ඒකට තණ්හාව ඇති කර ගන්නවා. එහෙනම් තමයි භව රාග කියන දේ එන්නේ. රූප රාග භව රාග කියන එක එන්නේ. මොකද ඊට ඉස්සෙල්ලා තියෙන එකට රාගය අඩු වුණාට පස්සේ ඒ රාගය අඩු වෙන එකේ ආතල් එකක් තියෙනවා. ඒ ආතල් එක ආවට පස්සේ මේකට විරාග වෙන්න අමතක වෙනවා. එහෙනම් භාග්‍යවතුන් වහන්සේ කියන්නේ මේක බොජ්ජංග ධර්ම වඩන්න ඕන. බොජ්ජංග ධර්ම වැඩෙද්දි මේ රාගයෙන් අයින් වෙනවා. රාගයෙන් අයින් වෙන එකට විරාග වෙවි කරන්න. නිරෝධ නිසිතං මේවැමේ නිරුද්ධ වීම නැතිවීම ෂය වීම යන්නේක වුණහම ඒව නැති වෙන එක තවත් තමන්ට සහනය දරතය අඩු කරන ස්වභාවයක් එනවා. ඉතින් ඒක ආවට පස්සේ දරතය අඩු වෙන එකටත් ප්‍රේම කරන්න එපා කියලා කියනවා. උංගෝ දෙනෙකුට දරතය අඩු කරන එකට ප්‍රේම කරන්න ඕනේ. ඉතින් ඒගොල්ලන්ට එහෙම ආවට පස්සේ ඒගොල්ලන්ට වෙන්නමම විදි තියෙන මෙන්න මේ විදියට භාවනා කරන්න පුළුවන් වෙන්න ඕනේ කියලා. එහෙම නැත්නම් එයාගේ අර Nirodha කැඩෙනවා. එහෙම නෑ භාග්‍යවතුන් වහන්සේ කියන්නේ මේ ඔක්කොම හැදෙනවා ඔක්කොම නිරුද්ධ වෙලා යනවා. බොජ්ජංග ධර්ම ටිකත් නිරුද්ධ වෙලා යනවා.
නිරුද්ධ වෙලා යන බොජ්ජංග ධර්ම ටික නිරුද්ධ වෙලා යද්දි ඒකට රාගයක් තිබුණොත් අන්න බොජ්ජංග ධර්ම නිරුද්ධ වුණා කියලා නිකට ඇල්ල ගහගෙන නායෝටු පෙරාගෙන අඬනවා. එහෙම නැතුව භාග්‍යවතුන් වහන්සේ කියන්නේ මේවත් නිරුද්ධ වෙලා යනවා. අන්න ඒකටත් සතිමත් වෙන්න. ඒකටත් රාගය පවත්වන්න එපා කියලා කියන්නේ භාග්‍යවතුන් වහන්සේ සඳහන් කරන තමයි රාග විරාග නිරෝධ විරාග. නිරෝධයටවත් රාග කරන්න එපා කියන එක. වොස්සග්ග පරිණාමි මේ විදිහට කරගෙන ගියාම තෑග්ග එනවා ළඟට. තෑග්ග ළඟට ආවට පස්සේ අපි තොইল නටන්න යනවා. තෑග්ග ළඟට ආවට පස්සේ අපි දොස්තරලා හම්බෙන්න යනවා මොකක් හරි මට ලෙඩක් ඇවිස්සিলা කියලා. තෑග්ග ළඟට ආවට පස්සේ 60 දෙනෙකුගෙන් මේක අහනවා. මේ වොස්සග්ග පරිණාමි කියලා අතට ආපු තෑග්ග තමන්ගේ ළඟට ගෙනත් දීපු තෑග්ග අනාගන්න එක විතරක් තමයි යෝගියා දන්නේ එක යෝගී භාවනා කරන යෝගියා දන්නේ එකම දේ. මං කියන්නේ හැම කෙනාටම නෙමෙයි. සමහරුන්ට ඒක වෙනවා. ඒකට ඉතින් විවිධ හේතු තියෙනවා. එයාද එක්කෙනෙක් ඇවිල්ලා කතා කර කර හිටියා. ස්වාමීන් වහන්සේ මෙන්න මෙහෙම දානි දුන්නාට පස්සේ මෙන්න මෙහෙම දෙයක් වෙනවා මට භාවනා කරද්දී. මම කිව්වා ඉතින් ඡාය ජීවිතය අතහැරලා බලන් ඉන්න ඕනේ කියලා. ඒ කියන්නේ භාවනා කරද්දී මැරෙන්න වගේ යනවාද? ඒකටත් එහෙම බැරි වෙලාවත් මැරුණොත් මොකද කරන්නේ කියලා. ඉතින් මේ වොස්සග්ග පරිණාමින් නැතුව බොජ්ජංග ධර්ම වැඩෙද්දී මේ Tamanට එන දේට මූණ දෙන්න බැයි නම් ලොකු හාමුදුරුවෝ කියන්නේ පොතක් ලියනවා කියලා fear of freedom කියලා. දැන් ඔයගොල්ලෝ පොත හොයාගෙන ගිහින් දැන් ඔක අහිච්ච ගමන් ඔය පොත හොයාගෙන ගිහින් ටක් ගාලා ලියාගෙන ඒක බලන්න බලනවා. ඒ තරම් මේ භාවනාවෙන් එහාට පැනලා අපි මොන හරි කරන්න බලනවා. හින්දා වොස්සග්ග පරිණාමින් කියලා කියන්නේ භාවනා කරගෙන යද්දී භාවනා කරන කෙනෙකුට යම් දෙයක් වුණා නම් ඒ වෙන දේවල් භාවනාව හරිනම් කවදාවත් මේ ජීවිතේ සාමාන්‍ය ජීවිතය අත්දකින්න පුළුවන් දේවල් නෙමෙයි. ඉතින් ඒව ආවට පස්සේ ඒවට බය නැතුව මුණ දෙන්න කියලා තමයි භාග්‍යවතුන් වහන්සේ මේ කියන්නේ. වොස්සග්ග පරිණාමින් කියලා. ඉතින් අන්න ඒ විදිහට මේ බොජ්ජංග ධර්ම වැඩෙනවා කියලා කියන්නේ බෝධි අංග. අරහත් භාවයට ලබන්න නිවනට යන්න අවශ්‍ය කරන රොකට් එකේ කොටස් 7 තමයි මේ බොජ්ජංග ධර්ම කියලා කියන්නේ. ඉතින් ඒව ආවහම පස්සේ මෙන්න මේ විදිහට ගුණාංග ටිකක් සහිතව ඒක වඩන්න ඕනේ. අන්න එතකොට මේ ආශ්‍රව ගෙවෙනවා කියලා කියනවා. ඉතින් අපි මේ අවස්ථාව කරගත්තා මේ බොජ්ජංග ධර්ම ගැන ටිකක් කතා කරන්න. ඉතින් මෙහෙම බොජ්ජංග ධර්ම කතා කරද්දී අපි බොජ්ජංග ධර්ම දැනට තුනක් මට නෑ දෙකක් නේද? බොජ්ජංග ධර්ම දෙකක් අපි කතා කරලා තියෙනවා. ඒ බොජ්ජංග ධර්ම දෙක තමයි මොනවද? සති සම්බොජ්ජංගයයි මේ ධම්මවිචේ සම්බොජ්ජංගයයි කියන එක. ඉතින් මේ බොජ්ජංග ධර්ම වල මම දකින ලක්ෂණයක් තමයි ආනාපාන සති සූත්‍රයේ සඳහන් කරලා තියෙන විදිහට මේ බොජ්ජංග ධර්ම වැඩෙන්නේ එකකට පස්සේ එකක්. කිට්ටු වෙලා බලපුවාම. හැබැයි තවත් කිට්ටු වෙලා බලපුවාම ඒකේ සම්බන්ධයක් තියෙනවා. යට තියෙන එකෙන් උඩ තියෙන එකටත් පොඩි සම්බන්ධයක් තියෙනවා. ඒ යට තියෙන එක ඉස්සරහට යන්න යන්න යට තියෙන එක උඩට එන්න එන්න උඩ තියෙන එක සම්පූර්ණ වෙන්න පටන් ගන්නවා. ඒ හින්දා එක අතකින් මේකේ ඍජු සම්බන්ධයක් තියෙනවා. අනිත් අතෙන් අන්‍යෝන්‍ය සම්බන්ධයකුත් තියෙනවා. දෙන්නට දෙන්න පිට කහ ගන්න ගතියකුත් තියෙනවා. ඉතින් අපි බැලුවොත් මේ බොජ්ජංග ධර්ම හතෙන් මේ සති සම්බොජ්ජංගය කියන්නේ මොකක්ද කියලා අපි සාකච්ඡා කරලා තියෙන එක පොඩ්ඩක් මතක් කරගත්තොත් භාග්‍යවතුන් වහන්සේ ඒකේ කියන්නේ මේ කායනුපස්සනාව හරි වේදනානුපස්සනාව හරි චිත්තානුපස්සනාව හරි සතර සතිපට්ඨාන සූත්‍රයේ කියලා තියෙන විදිහට කරනවා නම් ඒ කරපුවාම ඒ කරන කෙනාට මේ මෙන්න මෙහෙම දෙයක් සිද්ධ වෙනවා. උපදිනවා සතියක්. ඒකට කියනවා uppattittassa තස්මින් සමයේ සති හෝති. මෙහෙම මෙන්න මේ විදිහට සතියක් ඇති වෙනවා අසම්මුට්ටා කියලා. අසම්මුට්ටා සතියක් කියලා කියන්නේ මොට්ට නැති සතියක්. මොන දේ සිද්ධ වුණත් තිබුණත් නැතත් නැති වෙච්ච එක ආයෙ ඇති වුණත් මොන දේ සිද්ධ වුණත් මෙයා එක දිගට බලන් ඉන්න මනසක් ඇති වෙනවා. අඬන්නේ මේක නැති වුණා අරක නැති වුණා මේක තියෙනවා ඇයි මෙහෙම වෙන්නේ
ඉස්සර නම් මෙහෙම වුණා දැන් මෙහෙම වෙන්නේ ඇයි මේක ඇති කරගන්නේ කොහොමද කමඨාන් සුද්ධ කරද්දි තියෙනවනේ මේවා ලියන වෙනම භාෂා ටිකක් වචන ටිකක් ඒ ටික ඔක්කොම දදා අහනවා නම් අසම්මුට්ට සතිය වෙන දෙයකට වෙන්න ඇරලා බලන් ඉන්නවා නම් අන්න සතිය මොට්ට නැහැ වෙන්නේ මොනවද කියලා දන්නවා හරි ලස්සනට ඒක කියනවා ඉතින් එහෙම කියපුවාම ඒ අසම්මුට්ට සතිය ආපුවාම කියනවා සති සම්බොජ්ජංගෝං තස්මින් සමේ බික්කුණෝ ආරද්ධෝ හෝති සති සම්බොජ්ජංගේ ආරද්ධ වුණා කියලා කියනවා ඉතින් එහෙම සති සම්බොජ්ජංගේ ආරද්ධ වුණාට පස්සේ ඒක දිගින් දිගට කරන්න භාවේති වැඩෙනවා භාවනා පාරිපූර්ණං ගච්ඡanti කියනවා. භාවනා පාරිපූර්ණං ගච්ඡanti කියලා කියන්නේ මේ එක දිගට බලන් ඉද්දී මේ සති සම්බොජ්ජංගේ පරිපූර්ණ වෙන්න අවශ්‍ය කරන්නේ එකම එක දෙයයි. අසම්මුට්ට සතිය තියනවාද කියලා බලන්න අවශ්‍ය යන්නේ එකම එක දෙයයි. මොකද්ද ඒක ඒ දේ සති සම්බොජ්ජංගේ නැති වෙන්න ඕන. සති සම්බොජ්ජංගේ නැති වුනහම අසම්මුට්ට සතිය තියෙන කෙනා සති සම්බොජ්ජංගේ නැහැ කියලා සතිමත් වෙනවා. අපි නම් කරන්නේ අයියෝ මට මේක ආපු වෙලාවේ ටක් ගාලා සේප්පුවට දාලා වහගන්න බැරි වුණානේ අනේ ස්වාමීන් වහන්සේ ඊළඟ සැරේ මට මේක ආවොත් කොහොමද සේප්පුවට දාලා වහන්නේ කියලානේ අහන්නේ නෑ අසම්මුට්ට සතිය තියෙන කෙනා මේක නැති වෙද්දි බලාගෙන ඉන්නවා ආයෙ ඇති වෙද්දි බලාගෙන ඉන්නවා ඉතින් මේ தත්ත්වයට ආවනම් මේක තමයි අසම්මුට්ට වෙනවා කියලා කියන්නේ මේක තමයි භාවනා පරිපූර්ණ ගච්ඡanti කියලා කියන්නේ සති සම්බොජ්ජංගේ පරිපූර්ණ වෙන්නේ ඉතින් එහෙම පරිපූර්ණ වෙන්න අපි බොහෝම විවේකව මේක දිහා බලන් ඉන්න ඕන කායවත් වචනේවත් නෙමෙයි මේ උපදි විවේකයක්. මනසේ මේ වෙලාවට දෙනවා ලක්ෂයක් යෝජනා. ඒ යෝජනා දෙද්දී අපි ඒ යෝජනා වලට තෙත්තියන් තියන්න නැතු ඔහේ බලාගෙන ඉන්නවනම් උපදි විවේක නිසිතන් වෙනවා. විරාග නිසිතන් වෙනවා මේකටත් ඇති වෙනවා නැති වෙනවා අල්ලන්න යන්නේ නැහැ. හැඳි ගෑවිලා යනවා නිරෝධ නිසිතන් බලාගෙන ඉන්නවා. එතකොට වොස්සග්ග පරිණාමයෙන් හැටියට මේ වෙලාවෙ ඉන්නේ භාවනාව පාරිපූර්ණ ගච්ඡanti වෙනවා. එහෙම පාරිපූර්ණ ගච්ඡanti වෙද්දී මෙතන කියනවා ධම්මං පඤ්ඤාය කියලා එකක් එනවා කියලා. මේ අමුතුම ලෝකයකට යනවා. කිසිම දෙයක් අල්ලන්නේ නැතුව ගියාට පස්සේ අපි මීට ඉස්සෙල්ලා අත්දකපු නැති අපි හිතමු කායනුපස්සනාව කියලා. කායනුපස්සනාවේ කයට හොඳට හිත දාගෙන හිටියට පස්සේ මීට ඉස්සෙල්ලා කයේ නොදකපු දේවල් දකින්න පටන් ගන්නවා. මම ඒව මොනවාද කියලා ලයිස්තුගත කරන්න යන්නේ නැහැ. ඉතින් මෙතන භාවනා කරපු පිරිසක් ඉන්න නිසා අමුතුම දේවල් දැනෙන්න පුළුවන්. කයේ හිතන දේවල් නෙමෙයි. කයේ ප්‍රත්‍යක්ෂ වශයෙන් දැනෙන්න පුළුවන්. ඉතින් එහෙම දැනෙනවා නම් අපි හිතමු උදාහරණයක් හැටියට দাঁඩි දාන්න පටන් ගත්තා. එහෙම නැත්නම් ඇඟ වේවුලන්න පටන් ගත්තා. එහෙම නැත්නම් ඇඟ කැරකෙන්න පටන් ගත්තා. ඔය එක එක විකාර තියෙනවානේ මම නිකන් හිතලා ටිකක් කිව්වේ. ඕන තරම් මේ කයේ වෙන සංගෙඩි ටික තියෙනවා. මොකද මේ කය කියලා කියන්නේ විශ්වයක් කියලා භාග්‍යවතුන් වහන්සේ කියලා තියෙන්නේ. ඉතින් මේකට හිත දාපුවාම විශ්වයක දේවල් අපිට පේන්න පටන් ගන්නවා. ඉතින් ඒකට භාග්‍යවතුන් වහන්සේ කියනවා ධම්මපඤ්ඤාය කියලා. දැන් මේ ධර්මතාවයේ ප්‍රඥාව ඇති වේගෙන එනවා. ධම්මං පඤ්ඤාය පවිචිනති. මේක ඇති වුණාට පස්සේ යකෙක් දැක්කා භූතෙක් දැක්කෝ නැද්ද කවුරුත් මේ අහල පහල මේව නැති කර ගන්නෝ කියලා කෑ ගහන්න නැතුව මුලින් බය වෙනවා ඊට පස්සේ එයා මේක වෙන්න ඇරලා දෙවෙනි දවසෙත් ඒක වෙනවා තුන්වෙනි දවසෙත් එනවා නිකන් ධම්මං පඤ්ඤාය දැන් වෙන්න මෙයා මේක පොඩ පුරුදු වෙනවා පවිචිනති ඒක හොයනවා පවිචයති වෙන්න ඇරලා මේක තව පොඩ්ඩක් බලනවා කොහොමද මේක පටන් ගන්නෙ එන්නේ ඉස්සෙල්ලා දේවල් මොනවාද කොච්චර වෙලා තියෙනවද කොහොමද මේක දැනෙන්නේ මට බලන් ඉන්න පුළුවන්ද ඔය වගේ මේක ගැන පොඩ කිට්ටු වෙවි පරීක්ෂා කරනවා දැන් අර ඉස්සෙල්ලා වගේ නෙමෙයි දැන් යාළු වෙලා හරියට කෙල්ලෙක් එක්ක යාළු වුණා වගේ ටිකක් ලඟ වුණාට පස්සේනේ කැතපෙන්නේ ඒ වගේ මේකෙත් මේ හොයලා හම්බුණාට පස්සේ ලඟ වෙලා පරීක්ෂා කරනවා පරීක්ෂා කරපුවාම තව මේ ධම්මං පඤ්ඤාය යනවා පවිචිනති පවිචයති පරිවීමංසං ආපජ්ජති පරිවීමංසං ආපජ්ජති කියලා කියන්නේ හොඳටම ලං වෙලා බලනවා හොඳටම කිට් වෙලා බලනවා හොඳටම උත්සන්න ආසන්න වෙලා බලනවා අන්න එහෙම වෙන්න පුළුවන් වෙන්නේ අර විදිහට සති සම්බොජ්ජංගේ වැටෙද්දී එහෙම වැඩෙන එකට කියනවා
ධම්මවිචේත සම්බොජ්ජංගං තස්මින් සමේ බික්කුණෝ ආරද්ධෝ හෝති භාවේති භාවනා පාරිපූර්ණං ගච්ඡanti කියලා. ඉතින් මේක කියන්නේ ඉස්සෙල්ලා කියන එකක් තමයි තෝ සෝ තතෝ සතෝ. අර අසම්මුට්ට සතියක් තියෙන එක්කෙනාට තමයි මේ ධම්මං පඤ්ඤාය එන්නේ කියලා කියනවා. ඉතින් ඒකත් මේ ධම්මවිචයත් එක වෙලාවකට කයට හිත දැම්මට පස්සේ ඔය මං කියපු හොල්මන් ಜಾති ටික වෙනවා. ඉතින් ඒක දිහා පුට්ටුවේ කිට්ටුවේ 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 බලනවා. එක වෙලාවක දවසක සමහර දවස් තියෙනවා ඇවිල්ලා ඉඳ ගන්නවා මෙලෝ දෙයක් නැහැ. අර දේවල් සිද්ධ වෙන්නෙත් නැහැ. ඔහි හිත හිත ඉන්නවා. ඇඹරි ඇඹරි ඉන්නවා. කිසිම ධම්මං පඤ්ඤායක් නැහැ. ඉතින් මේ වෙන එකක් ධම්මං පඤ්ඤායක් තමයි. ඉතින් අර ඉස්සෙල්ලා දැකපු ඇඟේ තියෙන ධම්මං පඤ්ඤාය කියලා අපි ගත්තොත් ඒ වගේ දෙයක් නැතුව ගියාට පස්සේ ස්වාමීන් වහන්සේ ඉස්සර නම් මං හරියට කරකුණා. ඉස්සර නම් මං හරියට වෙවුලුවා. ඉස්සර නම් මට නිකන් මයිල් ස්මයිල් වෙනවා වගේ දැනුණා. දැන් නම් ස්වාමීන් වහන්සේ ඒක නැහැ. ඒ හින්දා මං හිතනවා භාවනාව හරි කියලා කිව්වොත් ඒ කියන්නේ අර තිබිච්ච ධම්මං පඤ්ඤායට තමන් අත්දකපු දෙයට හිත තියන් ඉඳලා තියෙන ද්වේෂය. පවිචනති පවිචේති පරිවීමං සංආපච්චති නෙමෙයි කරලා තියෙන්නේ. ඒ හින්දා මේ කමඨාන සුද්ධ කරද්දි එදියට දාද්දි තේරෙනවා එයා මේ ධම්මවිචයක් ඇවිල්ලා තියෙනවා. ඒ ආපු ධම්මවිචය සම්බොජ්ජංගයක් කරගත්තද නැද්ද? ඒක විවේකයෙන් බැලුවද? ඒක නිරෝධයෙන් බැලුවද? විවේක නිසිතං විරාගයෙන් බැලුවද? නිරෝධයෙන් බැලුවද? වොස්සග්ග පරිණාමයෙන් විතර වෙන විදිහට බැලුවද? වොස්සග්ග පරිණාමයෙන් වෙන්න බෑ. මේ විවේක විරාග නිරෝධ විදිහට බැලුවේ නැත්තම්. නිරෝධය අහුවෙන්නේ නැහැ. මේක විවේක විරාග විදිහට බැලුවේ නැත්තම්. විරාගය අහුවෙන්නේ නැහැ. මේක විවේකයෙන් බැලුවේ නැත්තම්. ඉතින් හින්දා යම්කිසි කෙනෙක් කියනවා අර විදිහට දැක්ක ස්වාමීන් වහන්සේ මං හරි අකමැත්තෙන් බලාගෙන හිටියේ මේක කවදා ඉවර වෙයිද කියලා. දැන් නම් වෙන්නේ නැහනේ කියලා කියපු ගම කියන්නේ අරක දිහා ද්වේෂයෙන් බලන් ඉඳලා තියෙන්නේ. ඒ කියන්නේ විවේකයෙන් නෙමෙයි බලන් ඉඳලා තියෙන්නේ. විරාගයෙන් නෙමෙයි බලලා තියෙන්නේ. මේ ද්වේෂය තියෙනවා කියලා කියන්නේ ඒක නැති වෙනට රාගයක් තිබ්බා කියන එක. මේ විදිහට නැතුව හරියට අසම්මුද්ධ සතිය තිබ්බනම් ධම්මං පඤ්ඤායෙද්දී එතනදිත් අපි සතිය තමයි තියන්නේ. සතිය තියන්න. ඒක තමයි අසම්මුද්ධ සතිය කියන එක මේ පරිමුඛං සතිය කියන එක ඉච්චර වැදගත්. මේ හැමතැනම ඉස්සරහට යන්න පුළුවන් වෙන්නේ ඒකෙන්. මේ විදිහට බලන් ඉඳලා කවුරු හරි මේ එක වෙලාවට ධම්මං පඤ්ඤාය තියෙනවා එක වෙලාවකට නැති වෙනවා එක වෙලාවට නැති වෙච්ච එක ඇති වෙනවා මේක රොටේෂනලි වෙන්න පටන් ගත්තට පස්සේ ඒකට ඔහේ වෙන්න ඇරලා බලන් ඉන්නවා නම් අන්න එයා වෙන ගමනක් යනවා ඉස්සරහට. ඒ වෙන ගමන යන්න අවශ්‍ය වෙන දේ තමයි මේ වීරිය කියන එක. ඒ වීර්ය කියන එකේ සඳහන් කරනවා මේ මොකද්ද මේ වීර්ය සම්බොජ්ජංගය කියන එක. ඒක තමයි අද අපේ මාතෘකාව. ඒ වීර්ය සම්බොජ්ජංගයේදී භාග්‍යවතුන් වහන්සේ කියන්නේ ආනාපාන සති සූත්‍රයේ සඳහන් කරලා තියෙනවා. තස්ස තං ධම්මං පඤ්ඤාය පවිචිනත පවිචේද පරිවීමං සංආපජ්ජතෝ ආරද්ධං හෝති විරියං අසල්ලීන. කොයි වෙලාවටද මේ ආරද්ධෝ හෝති විරියං අසංලීනං කියලා කියන්නේ මේ අසල්ලීනං කියලා කියන්නේ සැලෙන්නේ නැහැ කියන එක. සැලෙන්නේ නැති වීර්යයක් ආරද්ධෝ හෝති. ආරද්ධෝ හෝති කියලා කියන්නේ ආරම්භ වෙනවා කියන එක. ඒතර කොයි වෙලාවටද මේ සැලෙන්නේ නැති වීර්යයක් ආරම්භ වෙන්නේ? පස්ස තං ධම්මං පඤ්ඤාය පවිචිනිත පවිචේත පරිවීමං සං ආපජ්ජතෝ මේ තොට කියලා බැන්න නෙමෙයි. මේ යම් කෙනෙක් ඉන්නවනම් මේ ධම්මං පඤ්ඤාය වෙද්දී ඒකට වෙන්න ඇරලා බලාගෙන ඉන්න පුළුවන්. ඒ බලන් ඉන්න පුළුවන් වෙන්නේ එයාගේ වීර්ය එක දිගට පවතිනවා නම් විතරයි. නිකන් එක දිගට පවතිනවා විතරකුත් නෙමෙයි. වීර්යයෙන් අවශ්‍ය කරන වැඩේ කරලා දැන් සතිය ඉස්සරහට දාලා තියෙනවා. ඒ සතිය ඉස්සරහට දැම්මට පස්සේ සතිය වැඩේ කරගෙන යද්දී ඒ කරගෙන යන වැඩේට සපෝට් එකක් හැටියට වීර්යය තියෙනවා. ධම්මං පඤ්ඤාය දකිද්දී S2 කරලා බලන්නේ නැහැ. පස්ස හොල්ලන්නේ නැහැ. වේලාව බලන්නේ නැහැ.
අනිත් අය ගිහින්ද කියලා බලන්නේ නැහැ. ඔය මුකුත් බලන්නේ නැහැ. මේ මොනවදෝ වෙනවා. ඒකට වෙnderලා බලන් ඉන්නවා නම් ධම්මං පඤ්ඤාය විතරකුත් නෙමෙයි. විරියන් අසල්ලීනනුත් එන්න පටන් ගන්නවා. ඉතින් ඒක තමයි මම කිව්වේ. ඉස්සර පළවෙනි එක වැඩෙද්දි පළවෙනි එක හරහා ඊළඟ එක ඊට පස්සේ තියෙන එක වැඩෙනවා. ඊට පස්සේ තියෙන එක වැඩෙන්න ඊට උඩින් තිබිච්ච එකත් හොඳට ස්ට්‍රෝං වෙනවා. වෙන විදිහකට කියනවා නම් ධම්මවිචේ වැඩෙන්න සති සම්බොජ්ජංගේ හොඳ ස්ථාපිත වෙනවා. මොකද මේ බලන් ඉන්නේ මේ හැකියාව වැඩි වෙනවා. ධම්මවිචේ වැඩෙන්න වීරිය සම්බොජ්ජංගේ. ඒක දිහා බලන් ඉඳීමේ තක්කු මුක්කු නොවි බලන් ඉඳීමේ හැකියාව තමයි වීරිය කියලා කියන්නේ. අන්න එතකොට ඒක වැඩෙනවා. ඉතින් ඒක වැඩෙන්න මේ ධම්මවිචය හරහා යෑමේ හැකියාව වැඩි වෙනවා. ධම්මවිචේ කඩාගෙන යදී ඇඟ කඩාගෙන ඇඟ පුපුරාගෙන ඇඟ හොල්මන් වේගන යනවා. දැන් මගේ හුස්ම දැනෙන්නෙම නැහැ. පපුව ඉර වේගන යනවා. දැන් පොඩ තද වේගන එනවා. බෙල්ල මිරිකගෙන එනවා. ඔළුව කුඩු පට්ටම් වෙන්න එනවා. විරියන් අසල්ලින තියෙන කෙනා දන්නවා මේ ධම්මවිචයක් වැඩ කරන්නේ. දන්නවා මේ මොනවද ධර්ම પરම්පරාවක් යන්නේ. මගේ ජීවිතේ මං භාග්‍යවතුන් වහන්සේට දීලා තියෙන්නේ. මගේ කය මං භාග්‍යවතුන් වහන්සේට දීලා තියෙන්නේ. ගන්න එකෙක් ගනිilla. කන එකෙක් කාපල්ලා. බැදගෙන කනවා නම් එහෙමයි, තම්බගෙන කනවා නම් එහෙමයි, පුල්ලුස්සගෙන කනවා නම් එහෙම ඕන විදිහකට කාපල්ලා. මම නොසැලී බලන් ඉන්නවා. විවේක නිස්සතං විරාග නිස්සතං නිරෝධ නිස්සතං වසග්ග පරිණාමින් කියලා කියන එක විදිහකටවත් මේකට ඇඟිලි ගහන්න දෙන්නේ නැහැ. අරකට වැඩෙන්න ඇරලා විවේකීව බලන් ඉන්නවා. වෙනවත් අරක කරන්න මේක කරන්න පස්ස හොල්ලන්න කියලා නෑ බලන් ඉන්නේ. එහෙම ඉද්දි ධම්මං පඤ්ඤාය ඉස්සරහට යනවා. ආරද්ධං හෝති විරියං අසල්ලීනං යනවා. එහෙම ගියාම කියනවා යස්මින් සමයේ භික්කවේ භික්ඛුනෝ තං ධම්මං පඤ්ඤාය පවිචේති පරිවිමංසං ආපජ්ජතෝ ආරද්ධෝ හෝති විරියං අසල්ලීනං විරිය සම්බොජ්ජංගං තස්මින් සමයේ භික්ඛුනෝ ආරද්ධෝ හෝති. මෙහෙම කරන්න පුළුවන් නම් එයාට විරිය සම්බොජ්ජංගයත් වැඩෙනවා. හැබැයි දැන් මේ විරිය සම්බොජ්ජංගය මෙහෙම වැඩෙන්න දැන් මේක දවස් 3ක් තිස්සේ මම පැහැදිලි කරනවානේ. සුමාන 3ක් තිස්සේ පැහැදිලි කරනවා. මෙච්චර වෙලා යන්නේ හරියට අසම්මුට්ට සතිය ආවනම් මේක කඩාගෙන යනවා එක චිත්තක්ෂණයෙන් දෙකෙන්. ඒ කඩාගෙන යද්දි මේ බොජ්ජංග ධර්ම ඔක්කොම ටික වැඩිගෙන තමයි යන්නේ. ඒ බොජ්ජංග ධර්ම ටික ඔක්කොම විවේක නිසතන් විරාග නිසතන් නිරෝධ නිසතන් සුසග්ග පරිණාමයෙන් විදියට වැඩෙනවා. වෙట్లా ඉතින් වැටෙන් එහාට පැත්තට පස්සේ තමයි දන්නේ මොනවාදෝ වුණා කියලා. ඒක යද්දි එක මේක අප්සෙට් එකක් තියෙනවා. මොකද්ද මේ කිසිම තැනක බෝඩ් එකක් ගහලා නැහනේ. ඔන්න ඔයා සති සම්බොජ්ජංගේ පහු කෙරුවා කියලා බෝඩ් එකක් ගහලා නැහැ. ඔන්න ඔයාගේ සති සම්බොජ්ජංගේ ආරම්භ වුණා කියලා බෝඩ් එකක් ගහලා නැහැ. ඉතින් ප්‍රශ්න වැලයි. විශේෂයෙන් ඉගෙනගත්තු අයට. විශේෂයෙන් 60 දෙනෙකුගෙන් කමඨහං සුද්ධ කරන අයට. එක්කෙනෙක් එකක් කියනවා, තව එක්කෙනෙක් තව එකක් කියනවා, තවත් එක්කෙනෙක් තව එකක් කියනවා, පොතක තව එකක් කියනවා. AI බලපුවම තව එකක් කියනවා. ඉන්ටර්නෙට් එක ගහපුවම තව එකක් කියනවා. ඉතින් දැන් අර වඳුරට දැලිපිය හම්බුණා වගේ තමයි. හතර වටේ කපා ගන්න. ඉඳ ලොකු හම්දුරු කියනවා මෝඩ වඩුවට ආයුධ වැඩි වුණාම ප්‍රශ්නේ. එයා කරන්නේ ආයුධ වලින් කපා ගන්න එක, තලා ගන්න එක තමයි. එහෙම නැතුව මේ ආයුධයෙන් මොකද්ද පාවිච්චි කරන්න කියන දන්නවනම් මොනවා කොච්චර තිබුණත් ප්‍රශ්නයක් නැහැ. එයා මෙයාට වෙන්න ඇරලා බලන් ඉන්නවා. මේ වෙන්න ඇරලා බලන් ඉන්න පැත්තට කවුරු හරි මොකක් හරි කියනවා නම් අන්න එයාගේ කරට අත දාගෙන යන්න ලෑස්ති වෙනවා. එහෙම නැතුව හොය ඉඳ ගියොත් විරිය සම්බොජ්ජංගේ නම් වැඩෙන්නේ නැහැ. විරිය සම්බොජ්ජංගේ විවේක නිසතං විරාග නිසතං නිරෝධ නිසතං වෙන්නේ නැහැ. ඉතින් ඒ හින්දා ධම්මවිචේ වැඩෙන්න ඉඩ දෙන්නේ වීරිය අසල්ලීන විරියක් තියෙන නිසා ඒ අසල්ලීන විරිය තියෙන එකට කියනවා විරිය සම්බොජ්ජංගේ ආරම්භ වුණා කියලා. එතකොට මේ විරිය කියන එක මේ දැන් මේක සම්බොජ්ජංගයක් වෙන්න ඉස්සෙල්ලා මේකේ තියෙනවා මේ වීර්ය කියන වචනේ තමයි වැඩිපුරම වාරයක්
සත්‍තිස්පාක්ෂික බෝධි ධර්මවල පෙන්වන්නේ. සත්‍තිස්පාක්ෂ බෝධි ධර්මවල වීර්ය වැඩිපුරම වාරයක් පෙන්වන්න හේතුව තමයි සතිය ගන්න ඉස්සෙල්ලා වීර්ය අවශ්‍යයි. මෙහිඳ වීර්යයේ නිෂ්පාදනය වීර්ය දරුවෙක් තමයි සතිය. එතකොට සතියට වැඩි වාර ගානක් වීර්ය පෙන්눔 කරලා තියෙනවා. ඒක වීර්ය පෙන්눔 කරදී උඩින්ම පෙන්වන්නේ සතර සම්‍යක්පදම් වීර්ය. ඒ සතර සම්‍යක්පදම් වීර්යයේදී සඳහන් කරනවා ඒ සතර සම්‍යක්පදම් වීර්ය නියුවට පස්සේ ඒ වීර්ය කියන එක Tamange ඉද්ධිපාදයක් වෙනවා. ඉද්ධිපාදයක් කියලා කියන්නේ Tamanට ඕන වෙලාවක මේක නිකන් 이르දියක් වගේ ඕන වෙලාවක ඕන තැනක ගිහින් සතිය වඩන්න පුළුවන්. ආයේ තැන් බල ඉන්නේ හොය හොය ඉන්නේ නැහැ. ඉතින් සමහර වෙලාවට ඔය සමහර ළමයි යනවා. අපි එක සැරයක් බ්‍රිස්බේන් වල ඉඳලා මෙල්බන් වලට ඩ්‍රයිව් කරුවා. ඒ යන ගමන් එක එක තැන් වල රිට්‍රීට් කරුවා. ඒ රිට්‍රීට් කරද්දි ගිහින් විනාඩි 15න් 20න් පැය භාගෙන් පැයෙන් දැහැටම 200 300 400 500 එළවලා සමහර වෙලාවට. ඉතින් ගියා ටිකක් රෙස් කරන්න එහෙම ඕනනේ නෑ. ඇඟපත හොදගත්තා ගිහින් ඉඳගත්තා කෙලින්ම භාවනා කරනවා. ඉතින් එන සමහර ළමයි අහනවා කොහොමද කරන්නේ කියලා. මේක අපිට අවශ්‍ය කරන වීර්යය වැඩිලා තියෙනවා නම් සම්‍යක්ප්‍රදාන වීර්යය තියෙනවා නම් ඒක අපිට නිකන් අපිට ඉරිදියක් වගේ පාවිච්චි කරන ඉරිදියක් වගේ පාවිච්චි කරනවා කියලා කියන්නේ මේ ආසෙන් යන්න බලන්න නෙමෙයි. ඒක තමන්ගේ ශක්තියක් පව එකක් බවටපත් වෙනවා. ඒ පව එකක් බවටපත් වුණාම මේක වීර්ය ඉන්ද්‍රියක් බවටපත් වෙනවා. වීර්ය ඉන්ද්‍රියක් බවටපත් වෙනවා කියලා කියන්නේ එයාට වීර්ය තියෙන වෙලාවයි නැති වෙලාවයි දෙකම පේන්න පටන් ගන්නවා. ඒක තමයි වීර්ය ඉන්ද්‍රිය කියලා කියන්නේ. ඊට පස්සේ වීර්ය නැති එකට දුක් නොවි ඉන්නවා නම් අන්න ඒකට වීර්ය බලය කියලා කියනවා. කුසීතේන න කම්පතිති විරිය බලං කියලා. මොකද වීර්ය තියෙන එක්කෙනාට හොඳට දක්මිටි කාගෙන වැඩේ කරනවානේ. එහෙම නැත්නම් වෙන දේ වෙන්න බලන් ඉන්නවානේ. හැබැයි ඉතින් සමහර ලාට මොනවා කෙරුවද කියලා දන්නේ නැහැ. බෙල්ලත් කඩන් වැටිලා ওই පැත්තකට ඇලවිලා මුළු දවසේම මුළු පැයේම බෙල්ල සාක්කුවේ දාගෙන ඉන්න එක විතරයි කරන්නේ. ඒ වෙලාවට කිසිම වීර්යයක් නැහැ. කුසීත වෙලා ඉවරයි. ඒ වෙනත යාම කියනවා නිින්ද ගියා වගේ වුණා කියලා. ඒ කුසීත වෙලා තියෙන වෙලාවට ඒ කියන්නේ සතියක් නැහැ. සතිය දෙන්න විදිහක් නැහැ. ඉතින් ඒ කුසීත වෙච්ච වෙලාවට ඉතින් හරියට දුක් වෙනවා. හරියට දුක් වෙන එක්කෙනාට භාග්‍යවතුන් වහන්සේ කියනවා මේ වීර්ය තියෙන එකයි නැති එකයි දැන් පේන අවස්ථාව තමයි. ඉතින් වීර්ය පේන එක තියෙන එක නැති එක පේන අවස්ථාව වීර්ය ඉන්ද්‍රිය. ඊට පස්සේ වීර්ය නැති වෙලාවට අඬනවා කියලා කියන්නේ දැන් අපිට අලුත් ආයුධයක් එහෙම නැත්නම් අලුත් ශක්තියක් උපයා ගැනීමට අවස්ථාවක් දෙනවා. ඉතින් මේ වෙලාවේදී මම ගත්තොත් මේ විරාග නිස්සිතං කියන එක මේ වීර්යයට රාග කරන එක්කෙනා අහන්නේ මේ වීර්ය නිත්‍යපතා තියාගන්නේ කොහොමද කියලා. ඉතින් ඒ හින්දා මෙනෙහි කරනවා අටවගෙන මෙනෙහි කරනවා. සක්මන දිහා බලද්දී සක්මනේ බලන්නේ වර්ග මිලිමීටරයකට සක්මනේ කකුලේ මොනවද වෙන්නේ කියලා බලනවා. ආශ්වාසයේ බලන්නේ ඉන්දිකටු තුඩක ප්‍රමාණයේ ආශ්වාස අංශු බලන තරම්ම මේකට තටමනවා. ඉතින් මෙහෙම තටමන්න ගියාම මේ වීර්යය අවිස්සෙනවා වැඩි. මොකද මෙයා කැමති නැහැ මේ වීර්යය අඩු වෙලා බෙල්ල කඩන් වැටෙනවා වගේ දේවල් වෙනවට කැමති නැහැ. ඒ කියන්නේ මේක විරාග නිස්සිතං කරන්නේ නැහැ. ඒක රාග කරගෙන තමයි කරන්නේ. විරාග නිස්සිතං කරන එක්කෙනා සාමාන්‍ය විදිහට භාවනා කරගෙන යනවා. සාමාන්‍ය විදිහට සතිය පවත්වාගෙන යනවා. මේකට ඕනට වැඩිය තමන්ව දරදඬු කරගෙන කොහොම හරි මේක කරන්න ඕනේ කියලා යන්නේ නැහැ. ඉතින් එහෙම කරන්න ගියාට පස්සේ තමයි එක වෙලාවට තියෙනවා එක වෙලාවට නැති වෙනවා. නැති වෙච්ච වෙලාවට දුක් වෙනවා. නැති වෙච්ච වෙලාවට දුක් වෙන්නේ අපිට අලුත් දක්ෂතාවයක් දෙන්න. මේ නැති වෙච්ච වෙලාවේ මේක නැති වුණා කියන එකට අපිට සතිමත් වෙන්න බැයිද? නැති වෙච්ච වෙලාවේ මේ අපිට නැති වෙච්ච හින්දා දුකක් දෙනව නේද කියන එකට සතිමත් වෙන්න බැයිද? නැති වෙච්ච වෙලාවට අනිවාර්යෙන් දුකක් දෙනවා. හැම තිස්සෙම මේ දුක්ඛාර්ය සත්‍යයේ තියෙන්නේ මේ තමන් ප්‍රිය කරන දේ නැති වුණාට පස්සේ තියෙන තණ්හාවනේ.
තණ්හාවට පාදක වෙන්නේ පිය රූපං සාත රූපං. අපි මේ ප්‍රිය කරන දේ, අපි මේ සැපගෙනන දේ තියෙන එක හින්දා තමයි අපිට දුක දැනෙන්නේ. දැන් මේක ගෑණියෙක් පිරිමියෙක් ගයක් දොරක් කාර් එකක් ළමෙක් අපි දන්න කියන කෙනෙක් නෙමෙයි. තමන්ගේ වීර්ය ඉන්ද්‍රියම නැති වෙනවා. වීර්ය ඉන්ද්‍රියට ප්‍රිය කරලා. වීර්ය ඉන්ද්‍රියෙන් මට සැපගෙන දෙනවා කියන මේ සතිය කියන එක අරගෙන. ඒ මානසිකත්වයේ තියෙන නිසා වීර්ය ඉන්ද්‍රිය නැති වුණාට පස්සේ අනේ අපොයි ගෑගෙන අඬනවා. ඒ වෙලාවේ භාග්‍යවතුන් වහන්සේ කියන මෙතනත් මේ තියෙන තණ්හාව නැති වෙන්න නම් වීර්ය ඉන්ද්‍රිය නැති වුනහම දුක් වෙනවා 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 වෙනවාමයි. මං දුකෙන් ඉන්නේ කියලා පිළිගනින් කියලා. කුසීතේන න කම්පතිති විරිය බල. ඉතින් එහෙම කුසීත වෙච්ච වෙලාවක න කම්පතිටි කරන්න පුළුවන් වෙන්නේ මං කුසීතත් වෙලා කම්පණයක් ආවට පස්සේ. දුක් වෙනවා කියලා කියන කම්පණය එනවා. කම්පණය ආවට පස්සේ ඔව් මට කම්පණය තියෙනවා කියලා සතිමත් වෙනවා. කම්පණය එක්ක ගහගන්න යන්නේ නැහැ. සතිමත් වෙන්න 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 එතකොට මෙයාගේ මේ දුක හිමීට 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 ගෙවිගෙන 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 යනවා. මොක සම්බන්ධයෙන්ද? මේ විරිය නැතිවීම සම්බන්ධයෙන්. අන්න එහෙම වුණාම ඒක නිකම්ම වීරිය නෙමෙයි, වීරිය ඩබල් ඩෝස් එක. දෙකේ බලයෙන් දෙන්නේ. ඒක කියනවා වීරිය බලය කියලා. ඉතින් මෙහෙම වීරිය බලය ආවට පස්සේ දැන් මෙයා හැම තැනටම මෙන්න වීරිය නැති වෙන එකටත් සතිමත් වෙන්න ගියාට පස්සේ දිගටම සතිය වැඩෙනවා. දිගටම තිබුණත් එකයි නැතත් එකයි කියලා සතිය ඉස්සරහට තියාගෙන යද්දී සතිය අසම්මුට්ට වෙනවා වගේම සතිය අසම්මුට්ට වෙන්න අවශ්‍ය කරන වීර්යයේ මොනවද ඒකට කියන්නේ? හරි සංයෝජනේ අහුවෙන්න පටන් ගන්නවා. ඒ වීර්ය හරි සංයෝජනේ අහු වුණාට පස්සේ අර පොඩි කාලේ ළමයින්ට උගන්වද්දී අතින් අල්ලගෙන පොතේ හරි ගල් ලෑල්ලේ හරි ගල් කූරෙන් අපි එදා අස්සලා අම්මලා හරි ටීචර්ස්ලා හරි ලියන්නේ අල්ලගෙන අයන්න කියලා කියෝ ලියනවනේ. ඉතින් එහෙම අයන්න කියලා ලියලා අල්මයන්න ලියලා අම්මායි කියලා ඔක කියවනවනේ. ඉතින් මේ කාලයක් ගියාට පස්සේ මෙයාට මේක හුරු වුණාට පස්සේ අතින් අල්ලගෙන ලියන්න ඕනේ නැහනේ. ඉතින් ඒ தත්වෙට එනවා මේ වීර්යයත්. වීර්ය ඉස්සෙල්ලා සතිය අතින් අල්ලගෙන තමයි යන්නේ. වීර්ය ඉන්ද්‍රිය අවස්ථාවේදී සතියත් ඉන්ද්‍රිය අවස්ථාවේ මෙයාව ඉස්සරහට ඇදගෙන යනවා. බලය අවස්ථාවේදී අතින් අල්ලගෙන තමයි යන්නේ. මේකටත් සතිමත් වෙන්න, මේකටත් සතිමත් වෙන්න. වීර්ය නැති වුණාට කමක් නැහැ. වීර්ය නැති වෙන එකට සතිමත් වෙන්න. වීර්ය නැති වෙලා දුක් වෙනවා තමයි ඒකටත් සතිමත් වෙන්න. කියලා මේ වීර්ය නැතිවීම හරහා සතිය තමයි ඉස්සරහට ගෙනියන්නේ. ඉතින් මෙහෙම ගෙනිච්චාට පස්සේ මෙයා පුරුදු වෙන එක දිගටම මොන කෙන්ගෙඩිය වුණත් සතිමත් වෙන්න. ඊට පස්සේ දැන් වීර්යයට තේරෙනවා මොනවද තාත්තට තේරෙනවා දැන් ළමයා තනියම වැඩක් කරගෙන යන්න දක්ෂයි. ඒ හින්දා තාත්තා පොඩ්ඩක් පස්සට වෙලා මේ ළමයාට වැඩේ කරගෙන යන්න බලන් දෙනවා වගේ. මම කියන්නේ වීර්ය තාත්තා කියන එක නෙමෙයි. වගේ පස්සට වෙලා ඉන්නවා. ඒ හින්දා තමයි මේ බොජ්ජංග අවස්ථාවේදී සතිය තමයි ලොක්කා. සතියෙන් තමයි ඔක්කොම පටන් ගන්නේ. සතියෙන් පටන් අරගෙන මීට ඉස්සෙල්ලා හප්පෙච්ච නැති ධම්ම පඤ්ඤායත් එන්න අරිනවා. ඒ වෙලාවේදී තාත්තා දන්නවා මොන වෙලාවෙ හරි මෝ ඇනගන්න පුළුවන්. එහෙනම් මම පිටිපස්සෙන් ඉඳලා අවශ්‍ය කරන සපෝට් එක දෙන්න ඕන කියලා. ධම්මම් පඤ්ඤායේ එද්දී ධම්මම් පඤ්ඤායට සපෝට් එක දෙන්න තමයි පිටිපස්සෙන් විරියේ එන්නේ. මේ බොහොම අමාරු දුෂ්කර ගිරියක් ගෙනියන්නේ. ඒ දුෂ්කර ගමන යන්න මම පිටිපස්සෙන් ඉන්නවා බය වෙන්න එපා. ඔහොම යන් කියලා දෙනවා. ඒක තමයි මේ විරිය සම්බොජ්ජංගයේදී සිද්ධ වෙන දේ. සතිය ඉස්සරහට ගැනීම හරහා තමයි විරිය සංයෝජනය ගන්නෙ. මේ වෙලාවේදී අර දැන් ඉන්න තාත්තලා නම් ළමයින්ට ඔපචුනිටි එක දෙන්නේ නැහනේ. විශ්වාස නැහැ මම මොනා කරයිද කියලා. ඒ හින්දා ළමයින්ගේ අතට දෙන්නේ නැහැ කියලා.
දෙන්න ඕනේ උන්ට ඇනගන්න. ඇනගන්න දුන්නට පස්සේ මේගොල්ලෝ they learn the hard way. හැබැයි a lesson that will never be forgotten. අපි එහෙම නෙමෙයි ඔක්කොම හරියට ගානට ලයින් කරලා ඉර ගහලා මෙන්න මේක යන්න කියලා හැදුවට පස්සේ යවෙන්නේ නැහැ. ඉතින් ඒ වගේ සතිය එහෙම වීරිය එහෙම කරන්නේ නැහැ. වීරිය අරගෙන ඇවිල්ලා දැන් දෙනවා යන්න. ඉතින් එහෙම යන්න දෙන එක විරිය සම්බොජ්ජංගය. මේකෙදි භාග්‍යවතුන් වහන්සේ මේකේ පෙන්නන පරාසය තමයි මේ සම්‍යක් ප්‍රදම් වීර්යයේ ඉඳලා විරිය සම්බොජ්ජංගයට එනකන් තියෙන පරාසය. භාග්‍යවතුන් වහන්සේ කියනවා එක අන්තයක් තමයි අර කඩොල් ඇතාට උණු කරපු ඊයන් වක් කරනවා මේ තාප්පේ කඩාගෙන යද්දි සොලීගේ තාප්පේ කඩන් යද්දි දෙවෙනි සැරේ දත්මිටි කාගෙන මු තාප්පේ කඩනවා. තාප්පේ කඩාගෙන ඇතුළට ගිහින් හතර වටට නෙලනවා. දන්නා පිට ගන්නම දෙයක් නැහැ කියලා. අන්න ඒ වගේ වීර්යයක් අපිට අවශ්‍ය වෙනවා මුලින්. ඊට පස්සේ ඒ ඇතාම අපි හිතමු ලොකු පිදුරු ගොඩක ඉඳි කට්ටක් වැටිලා තියෙනවා. ඒ ඉඳි කට්ට උගේ හොඬෙන් ගද්දී අර ඊයන් පිටට වැටෙනාම කඩාගෙන යනවා වගේ ගියොත් ඉඳි කට්ට ගන්න පුළුවන්ද? ඒක කරන්න බෑ. මේ වෙද්දී අච්චර පරාසයක තිබිච්ච ඒ දැඩි දත්මිටි කාගෙන කරන ගතිය දැන් හොඳට සංකලනය වෙලා තියෙන්න ඕන. මේ ධම්මං පඤ්ඤායේ යද්දී යන්න ඇරලා හිමීට ඔහොම යන් කියලා පොඩි හිමීට පිටට තට්ටුවක් දාගෙන වෙන වැඩේට වෙන්න දෙන්න. ඉතින් මේ සංකලනය අපිට මැත්ස් PhD ලක්ෂයක් ගත්තත් ඉගෙන ගන්න පුළුවන් සංකලනයක් නෙමෙයි. ඉගෙනගත්තු මැත්ස් කරපු අයට අහුවෙන්නෙම නැහැ. සමා වෙන්න ඕනේ මැත්ස් කරපු අය ඉන්නවා. අහුවෙන්නෙම නැහැ. මොකද ඒ තරමට මොලේ හයියෙන් වැඩ. නිකම් කම්මලක් වගේ ඒගොල්ලන්ට වැඩ. අර ප්‍රමේයන් දදා මේ ප්‍රමේයන් දදා ආරාවකලනය කර කර මේ අනුකලනය කර කර ඒගොල්ලෝ ඉන්න මේ අහුවෙන්නේ නැහැ. මේක කරලා ගත්තොත් හත් හැවිරිදි උපාසිකාවට විසාක උපාසිකාවටත් මේක පුළුවන් වුණා. අසූචි කද කරේ තියාගෙන ගියපු පොඩි දරුවෙකුටත් පුළුවන් වුණා. බෙල්ලවල දාගන්න හදපු කුජුත්තරාටත් පුළුවන් වුණා. මේ ලෝකේ රෙකෝඩ් වෙලා තියෙන ලොකුම දාමරිකය වෙන අඟුලිමාලටත් කරගන්න පුළුවන් වුණා. ඉතින් එහෙම කරන්න අවශ්‍ය කරනේ සංකලනය කිසිම කෙනෙකුට කියා දෙන්න බෑ. කියා දෙන්න පුළුවන් එකම විද්‍යාවයි තියෙන්නේ. ඒ විදිහ භාග්‍යවතුන් වහන්සේ කියලා තියෙනවා. ඒක තමයි පරිමුඛං සතින් කියන එක. මේ පරිමුඛං සතින් කරගන්න පුළුවන් වුණොත් යම් කිසි කෙනෙකුට එයා දන්නවා මෙන්න මේ වෙලාවේ තටමඬ ඕන. දැන් වැඩේ යනවා යන්න ඇරලා මම මේකට පිටිපස්සෙන් බලාගෙන ඉන්න ඕන. ඉතින් මේ වෙලාවේ තමයි සතිය සම්පජානෝ සතිමා වෙන්නේ. සතිය සම්පජඤ්ඤයක් වෙලා එක දිගට සතිය පවතිනවා. සතිය පවතින දරලා බලන් ඉන්න. ඒ බලන් ඉන්න යම් වීර්යයක් අවශ්‍ය වෙනවා. ඉතින් මේ වෙලාවේ වීර්ය තක්කමුක්කු කරලා මේ පිසු නටන්න යන්නේ නැහැ. හිමීට බබා නිදාගත්තට පස්සේ කතා කරලා අහන්නේ ඔයා දොයිද කියලා අහන්නේ. ඒ වගේ වැඩ අපිට වෙනවා. හොඳට ආස්වාද ප්‍රසවාසයක් නැත්තම් වේදනාවකුත් නැත්තම් හිතුවිලිත් නැත්තම් මේ ඔක්කොම නැහැ කියලා දැනුණාට පස්සේ බලනවා මට මේ ආස්වාද ප්‍රසවාසය පොඩ්ඩක් බලන්න බැයිද? එහෙම නැත්තම් දැන් මගේ හිතුවිලි මොන හරි එනවද තියෙනවද කියලා බලන්න බැයිද කියලා. එහෙම එහෙම ආපු ගමන් ඕන තරම් දේවල් තියෙනවා පේන්නේ. එඳ සමහරු කියනවා වේදනාවේ ඉඳලා මම ආස්වාසය බලන්න හැදුවා. ආස්වාසයේ ඉඳලා වේදනාව බලන්න හැදුවා. ඒ මොනවා හරි බලන්න හදපු ගමන් මේ අවශ්‍ය කරන වීර්ය සංකලනය ගන්න හම්බෙන්නේ නැහැ. අපේ චේතනාත්මක බව කියා වෙනවා. හැබැයි සමහර අවස්ථා තියෙන්න පුළුවන් අපිට වේදනාව තියෙද්දිත් ආස්වාස ප්‍රසවාසය දැනෙන්න පුළුවන්. ඒක වෙනම කතාවක්.
වේදනාව ප්‍රකටව තියෙනවා අප්‍රකටව ආස්වාස ප්‍රාස්වාසයේ තියෙන හිතුවිලි තියෙන කරන්න පුළුවන්. ඒක එහෙම දැනගන්න මේ හොඳ වීර්ය සංකලනයක් ඇවිල්ලා තියෙනවා. හැබැයි මේ ඔක්කොම නැති වෙච්ච වෙලාවට එහෙම නැත්නම් අර විදිහට තියෙන වෙලාවක මං දැන් වේදනාවේ ඉඳගෙන තමයි මේවා දකින්නේ. මට බැයිද ආස්වාස ප්‍රාස්වාසයට ගිහින් වේදනාවයි හිතුවිලි බලන්න ඒත් අර වීර්ය සම්පොච්චංගේ සංකලනය අනා ගන්න වැඩක් තමයි කරන්නේ. ඉතින් එහෙම නැතුව අපිට මේ අවශ්‍ය ප්‍රමාණයට මේක දාගන්න පුළුවන් නම් අන්න එතකොට මේ විරිය සම්බොජ්ජංගේ කරා අපිට යන්න පුළුවන් වෙනවා. ඒ හින්දා හැමදාම තටමගෙන දේවල් කරලා හරියන්නේත් නැහැ. තටමන් නැතුව දේවල් කරලා හරියන්නේත් නැහැ. තටමන එක මුල් අවස්ථාවේදී විතරයි පොඩ අඩුවෙන්න තටමීම අඩු වෙනවා කියලා කතාවකුත් නැහැ. කොච්චර භාවනාවේ වැඩිනවා වුණත් අපි ඊළඟ කෙලෙස් වාරයේ කැපෙද්දී ආයි අපිට පටිතද කරගෙන අර මොනවද කඩොල්ලතාගේ වගේ යන්න වෙන්න පුළුවන්. ගිහින් ආයි හිමීට අර පිදුරු ගොඩේ තියෙන ඉඳි කට්ට ගන්නවා වගේ අපිට ෂේප් එකේ ඉන්න පුළුවන් වෙන්න වෙලාවලුත් තියෙනවා. දැන් මේ අවුරුදු ගාණක් භාවනා කරුවට පස්සේ ඉඳලා ආයි දක්මිටි කාගෙන බලන් ඉන්න පුළුවන් තත්ත්වයක් එන්නත් පුළුවන්. ඉතින් එහෙනම් මේ ඔක්කොම රොටේෂන්ලි යන්නේ සයික්ලිකලි යන්නේ අපිට කියන්න බෑ මේක එක ලයින් එකක් ඇඳලා මුලින් විතරයි මෙහෙම කරන්න පුළුවන් උඩට යන්න මේක සද්ද නැතුව ඉන්න ඕන ඕවරෝල් ගත්තාම එහෙම වෙනවා. එහෙම වෙන්න ඉතින් කාලයක් යනවා. ඉතින් එහෙම ගියාට පස්සේ අපිට ඉතින් සති වීර්ය සම්බොජ්ජංගිනුත් එහාට ගිහින් තමයි මේ සම්මා වායාම කියන එක එන්නේ. ඉතින් අපි සම්මා වායාම ගැන නෙමෙයි මේ වෙලාවේ කතා කරන්නේ. හින්දා මම මේ පැත්තට යන්නේ නැහැ. ඉතින් මේ වීර්ය කියන එක ගත්තාම ඒ වීර්යයේදී වීර්ය සම්බන්ධයෙන් ප්‍රධාන වශයෙන් කරුණු 4ක් සඳහන් කරනවා මේ වීර්යයෙන් කෙරෙන කාර්ය. වීර්යයෙන් කෙරෙන කාර්ය තමයි ඒ අවස්ථාවල ඒකේ තියෙනවා අනුප්පන්නානං අකුසලානං ධම්මානං න උප්පාදාය කියන කාර්යය තියෙනවා. ඒක කාම ලෝකයෙන් අයින් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් විභව තණ්හාවෙන් අයින් වෙන්නත් මේක ඒ ආකාරයටම බලපානවා. උප්පන්නානං අකුසලානං ධම්මානං පහනාය. ඉපදිච්ච අකුසල් තියෙනවා නම් ඒවා ප්‍රහාණය කරන්නත් මේ වීර්යයේ කාර්යය තමයි කරන්නේ මොන අවස්ථාවේදී වුණත්. අනිත් එක අනුප්පන්නානං කුසලානං ධම්මානං උප්පාදාය. මේ ඉපදිච්ච නැති කුසල් ධර්මයක් ඉපදුනාට පස්සේ අනුප්පන්නානං කුසලානං ධම්මානං උපාය. ඉපදිච්ච නැති කුසල් ධර්ම උපද්දවා ගැනීමට සඳහා ඊළඟ කාර්යය තමයි මේ වීර්යයෙන් කරන්නේ. ඊට පස්සේ uppannānaṁ කුසලානං ධම්මානං තිතියාය අසම්මෝසාය විරියෝදාරාය වේපුල්ලාය භාවනාය පාරිපූර්යාය කියන එක ඊළඟ කාරණේ. මේ වගේ කරුණු 4ක් සිද්ධ වෙනවා මේ වීර්ය චෛතසිකේ. ඒ වීර්ය චෛතසිකේ සම්‍යක්ප්‍රදම් වීර්ය කියලා කියන්නේත් ඕක. ඒකම තමයි ඉද්ධිපාදයක් වෙන්නේ. ඒකම තමයි ඉන්ද්‍රියක් වෙන්නේ. ඒකම තමයි බලයක් වෙන්නේ. ඒකම තමයි ධම්මවිචේට විරිය සම්පොච්චංගයට යන්නේ. ඒකම තමයි සම්මා වායාම වෙන්නේ. එහෙනම් මේ වීර්ය කියලා මේ ඉන්ද්‍රිය කියද්දී බලය කියද්දී වෙන මොකක් හරි කෑල්ලක් මේකට ජොයින් කරනවා නෙමෙයි. එකම දේ එක ලේයර්ස් වලින් අපි මේක පාවිච්චි කරන්න පටන් ගන්නවා. ඒකට මම දෙන සාමාන්‍ය උදාහරණය තමයි අපිට ওই 2 පන්තියේදී 3 පන්තියේදී 4 පන්තියේදී උගන්වන ධන ඍණ වැඩි කිරීම බෙදීම ඇරෙන්න PhD එකක් ගත්තත් ක්වොන්ටම් ෆිසික්ස් වලට ගියත් ඔතනින් ඇරෙන්න දෙයක් නැහැනේ. එකතු කිරීම අඩු කිරීම වැඩි කිරීම බෙදීම විතරමනේ තියෙන්නේ. ඒ වගේ තමයි මේ වීර්යයත් මේ හැම අවස්ථාවකම තියෙන්නේ අනුප්පන්නානං අකුසලානං ධම්මානං උප්පාදාය කරන එකත්. uppannānaṁ akusalaṇaṁ dhammānaṁ ප්‍රහාණය කරන එකත් අනුප්පන්නානං කුසලානං ධම්මානං උපාද කරගන්න එකත් uppannānaṁ කුසලානං ධම්මානං තිටියා කරගන්න එකත්. ඉතින් මම මේව මොනවාද කියලා මම මේ වෙලාවේ ඉස්සරහට අරගෙන කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. අපි මේවා දීර්ඝ වශයෙන් වෙන සාකච්ඡාවල කරලා තියෙනවා.
කෙටි උදාහරණයක් පොඩි උදාහරණයක් හැටියට ගත්තොත් අනුප්පන්නානං අකුසලානං ධම්මානං නෝප්පාදාය කියලා කියන්නේ ආස්වාද ප්‍රාස්වාසයේ දැනෙන්නේ නැති වෙලාවට ආස්වාස ප්‍රාස්වාසය ඕනෑ කියලා හිතුවොත් ඕනෑත ආස්වාස ප්‍රාස්වාසයේ බලන්න ඕන කියලා බැලුවොත් මේ අනුප්පන්නානං අකුසලානං ධම්මානං උපදිනවා. හැබැයි ආස්වාස ප්‍රාස්වාසයේ නැහැ ආස්වාස ප්‍රාස්වාසයේ නැහැ කියලා මම දැනගෙන ඉන්නවා නම් අනුප්පන්නානං අකුසලානං ධම්මානං මේ ආස්වාස ප්‍රාස්වාසයේ තියෙනවද කියලා බලන්න ඕනෑ කියන එක. එහෙම නැත්නම් ආස්වාස ප්‍රාස්වාසයේ තිබුණොත් තමයි මම සතිමත් වෙන්නේ කියන අකුසලය උපදින්න නැතුව යන. ගොඩනෙක් හිතන් ඉන්නවානේ ආනාපානිය තියෙන්න ඕන තමන් සතිමත් කියලා. අරමුණ තියෙන්න ඕන තමන් සතිමත් කියලා. ඉතින් ඒක ආවනම් ඒක අකුසල ධම්මයක්. ඒ අකුසල ධම්මා නෝපුද්දාය. sorry න උප්පාදාය. කරගන්න අපි සතිය ඉස්සරහට ගන්නවා නම් ඔක ඊට වැඩිය ගොරෝසු තත්වයෙන් කියන්න පුළුවන් කාම ලෝකයේ සම්බන්ධ කරගෙන මම ඒක ගත්තේ නැහැ. මොකද මෙතන භාවනා කරන පිරිසක් ඉන්නවා කියන නිසා. උප්පන්නානං අකුසලානං ධම්මානං කියලා කියන්නේ එතන ඉද්දී මේ ආස්වාස ප්‍රාස්වාසයේ දැනෙන්නේ නැති තැන මම දැනෙන්නේ නැති බව දැනගෙන ඉන්නවා. ඒ ඇස්සේ හිතෙන් කියනවා බලන්නකෝ ආස්වාස ප්‍රාස්වාසයේ පොඩ්ඩක්. බලන්නකෝ ආස්වාස ප්‍රාස්වාසයේ පොඩ්ඩක් කියලා මු ඇවිල්ලා තෙත්තියන් තියෙනවා ඔළුවට. යෝජනා එනවා. මේ මං කියනා වගේ හිමීට නෙමෙයි. ඔය කියපු කාලේ පරාසය ඇතුළත කෝටියක් යෝජනා එන්න පුළුවන්. බලපන් කියලා. ඒ වෙලාවේ බලන්නේ නැතුව ඒ එන එකටත් සතිමත් වුණොත් මගේ මේ ඔළුවේ මෙහෙම දෙයක් යනවා කියන එකටත් සතිමත් වුණොත් උප්පන්නානං අකුසලාන අකුසලයේ ඇවිල්ලා මේ බලන්න කියන අකුසලයේ ඇවිල්ලා. හැබැයි ඒකට සතිමත් වීම හරහා පහනාය කරගන්න පුළුවන්. ඒ වගේම එහෙම කරන්න පුළුවන් හැකියාව ඒක දිගට කරන්න මොකද වෙන්නේ? අනුප්පන්නානං කුසලානං ධම්මානං උප්පාදාය. මීට ඉස්සෙල්ලා අපිට මේ හැමතිස්සෙම යාන්තම් ආස්වාද ප්‍රසවාසයේ ගෙවිගෙන ඇති ගාලා හුස්මක් ගන්නවානේ. ඔය භාවනා මධ්‍යස්ථාන උඟාක් වෙනවා. විනාඩි 15න් 15ට මොකෙක් හරි එකෙක් හයියෙන් හුස්ම ගන්නවා. ඒ කියන්නේ එච්චරලා බලන් ඉඳලා ඊට පස්සේ අර මීදිය වැස්සට පස්සේ හුස්ම ගන්නවා. ඉතින් ඕක වැරද්දක් නෙමෙයි දෙයියනේ. ඒක වෙන එක ස්වභාවිකයි. ඒක කිසි ප්‍රශ්නයක් නැහැ. එහෙම වෙලා තමයි අපි කොයි වෙලාවක හරි දැනගන්නවා. මෙන්න මෙතනට ආවට පස්සේ මේ මං හුස්මක් ගන්නවානේ. මං ඊළඟ සැරේ බලන්න ඕනේ මම හුස්ම ගන්නෙ නැතුව ඇඟ දිහා බලන් ඉන්න ඇඟට ඕන නම් හුස්ම ගන්න කියලා. එහෙම කරන්න පුළුවන් නම් මේ අපි අනුප්පන්නානං අනුප්පන්නානං කුසලානං ධම්මානං උප්පාදාය. දැන් අපි කුසලතාවයක් දිනු කරගෙන තියෙනවා බලන් ඉන්නවා කියන කුසලතාවය. දැනුවත් භාවය කියන කුසලතාවය. ප්‍රතික්‍රියා නොකරනවා කියන කුසලතාවය. ඒක තමයි අනුප්පන්නානං කුසලානං වෙන්නේ. මීට ඉස්සෙල්ලා තිබ්බේ නෑ ආගාමික. මීට ඉස්සෙල්ලා මම තක්කු මුක්කු කරලා මේක මේ ආස්වාස ප්‍රාස්වාස දිහා බලන්න යනවා. දැන් මට ආස්වාස ප්‍රාස්වාස නැති වුණාට බලන් ඉන්න පුළුවන්. මේවා උදාහරණ විතරයි. හිතන්න එපා මේක තමයි විරිය සම්පොඥංගය කියලා. පටලවා ගන්න එපා මම මේ උදාහරණ දෙන්නේ. ඉතින් මේ වගේ උදාහරණ කෝටියක් තියෙනවා භාවනා කරන කෙනාට. ඒ අවස්ථාවේ සතිය ඉස්සරහට ගන්න පුළුවන් නම් තියෙන තත්වයට අනුප්පන්නානං අකුසලානං එනවා. ඊට පස්සේ ඒක නෙමෙයිනේ වැඩේ තියෙන්නේ. ඔක ආවට පස්සේ ඔක දිගටම තියාගන්න ඕනනේ. රිටෙන්ෂන් රේට් කියලා එකක් අපි කතා කරනවානේ සාමාන්‍යයෙන්. උප්පන්නානං කුසලානං ධම්මානං තිතිය. අපිට මේ ඉපදිච්ච කුසල ධර්මයේ මේ දැනුවත් භාවය කියන එක උප්පන්නානං කුසලානං ධම්මානං ඊට පස්සේ ඒක තියාගන්න ඕනේ. තිතියාය අසම්මෝසාය කියලා කියන්නේ දැන් මේ දැනුවත් භාවය කියන එක දිගට වැඩ කරගෙන යනවා. වැඩ කරගෙන යද්දි කලබල වෙන්න එපා. සම්මෝසාවට ලක් වෙන්න එපා. වික්ෂිප්ත වෙන්න එපා. මොකද්ද දෙයියනේ මට මේ වෙන්නේ කියලා. මේ කුසලතාවේ වැඩිගෙන යන වෙලාවේ ඒකට වැඩෙන්න දෙන්න. ඒක තමයි අසම්මෝසාය කියන්නේ. විරියෝදාරාය. හොඳට චේතනාත්මක බවින් මේකට ඉඩ දෙනවා කියන තැනට යන්න. වේපුල්ලාය. හොඳට පැතිරලා යන්න බලන් ඉන්න. මේ හුස්ම නැති එක දිහා බලන් ඉන්නවා. දැන් පපුව හිර වේගන යනවා. දැන් හાર્ට් එක නවතින්න යනවා. දැන් හાર્ට් එක පුපුරන්න යනවා. එහෙම නැත්නම් උගුර හිර වේගන යනවා. බලන් ඉන්න. දැන් මේ පැතිරෙනවා.
මේ කුසලතාවය තව යටට බලන් ඉන්න පුළුවන් කියන කුසලතාවය ඇටේනවා. වේපුල්ලාය. භාවනාය. ඒක වැඩි දිගට කරන්න. එහෙම කරපුවම පාරිපූර්ණාය මේ පාරිපූර්ණ බවට පත් වෙනවා. එතකොට මම මේ නැවත වරක් කියනවා මේක නෙමෙයි uppannānaṁ කුසලානං ධම්මානං තිතියයි කියලා කියන්නේ මේ උදාහරණයක් විතරයි. මේ වගේ උදාහරණ ඕන තරම් තමන් භාවනා කරද්දී තමන් භාවනාවේ ඉන්න අවස්ථාවලට සිද්ධ වෙන්න පුළුවන්. එතකොට මේ වගේ මේ කරුණු හතරක් වර්ධනය වෙන එක තමයි විරියදි සිද්ධ වෙන්නේ. මේ කරුණු හතර වීර්යයක් වෙන්න නම් මේක වෙද්දි මේ හතරටම මේක වීර්යයක් වෙන්න නම් චන්දං ජනේති තියෙනවනේ පළවෙනියෙම මේ වෙන එකට වෙන්න දීලා බලන් ඉන්න එක කැමැත්ත තියෙන්න ඕන. තමන්ගේ ඉපදිච්ච නැති අකුසල් නොඉපදේනවට කැමැත්ත වෙන්න ඕන. සමහරුන්ට බෑනේ. අකුසල් නැවදෙන්න ඉපදෙන්නේ නැත්නම් උන්ට ජීවත් වෙන්නත් බෑ. මේ පෙරදා මගේ යාළුවෙක් කියනවා මාත් දන්න තව යාළුවෝ වගේක් හම්බෙලා කතා කරුවම මේ ධර්මයේ ගැන උන් ඉතලම අහන්නේ මොකද්ද? මචං ඔය බාහනා කරපුවම සෙක්ස් ලයිෆ් එක නැති වෙනවලු නේද? ඒක තමයි පළවෙනි ප්‍රශ්නේ. කැමති නෑ මේ අකුසලයෙන් මම කියන්නේ ඕක අකුසලයන් නෙමෙයි. උගාක් ඉස්සරහට ගිහින් බැලුවොත් ඒවෙන් අපි අයින් වෙනවනේ. ඒ මානසිකත්වයෙන් බැලුවොත් ඒක මහාන වෙච්ච කෙනෙකුට අකුසලයක්. මම එහෙම කියන්නම්කෝ. ඉතින් එහෙම අනුප්පන්නානං අකුසලානං කරගන්න කැමති නෑ. ඒකට චන්දං ජනේති. ඉතින් සමහර වෙලාවට භාවනා වැඩසටහන් වලට කට්ටිය එන්නේ නැත්තේ ඒකයි. බ්‍රහ්මචර්ය රකින්න ඕනනේ. බ්‍රහ්මචර්ය රැක හරි ප්‍රශ්නයක් නෙමේක. එහෙම නැත්නම් රැට කන්න ඕනනේ. ඒකට කැමැත්තක් නැහැ. චන්දං ජනේති කියන එක මේ ඕනම දෙයකදී චන්දං ජනේති කියන එක වීර්ය පළවෙනිම දේ. දැන් ප්‍රශ්නේ තියෙන්නේ තණ්හාව නැති කරන්න කොහොමද තණ්හාවක් ඇති කරගන්නේ කියලා. ඒක තමයි භාග්‍යවතුන් වහන්සේගේ මොනවද උන්වහන්සේ කියන්නේ මේ මරුන් බඹුන් සහිත ලෝකේ මම ලොක්කා කියලා කිව්වේ ඒකයි. වෙන එකෙකුට අල්ලගන්න බැරි එකක් මං අල්ලගත්තේ. තණ්හාව කපන්නම තණ්හාවම පාවිච්චි කරනවා. දැන් තණ්හාව පාවිච්චි කරන්නේ මේ අනුප්පන්නානං අකුසලානං ධම්මානං වලට uppannānaṁ අකුසලානං ධම්මානං ප්‍රහාණය කරන්න අනුප්පන්නානං කුසලානං ධම්මානං උපද්දව ගන්න ඉපදිච්ච කුසල් ධර්ම තියාගන්න මගේ කැමැත්තක් තියෙනවා. එහෙනම් මේ කැමැත්ත කියන එක අයින් කරන්න ඕන. ඒක අයින් කරන්නේ එකකට කැමති වෙලා ඊට වැඩිය ගොරෝසු එක අයින් කරනවා. ඒක චන්දං ජනේති කියන එක වීර්ය පළවෙනි දෙයක්. වායමති කැමැත්ත විතරක් තිබුණාට මදි. ඊට පස්සේ අපි පොඩි ක්‍රියාමාර්ග ටිකක් ගන්න ඕන මේ කැමැත්ත ක්‍රියාවට යොදවන්න. ඊට පස්සේ ප්ලෑන් එක ගහගෙන ඉඳලත් හරියන්නේ නැහැ. ප්ලෑන් එක ඉම්ප්ලිමන්ට් කරන්න ඕන. ගිහින් බෝට්ටුව ගිහින් වතුරට දාන්න ඕන. බෝට්ටුව අරගෙන වෙරළේ තියාගෙන ඉඳලා හරියන්නේ නැහැ. වතුරට දාලා ඊට පස්සේ මේක හොයියෝ කියලා තල්ලු කරන්න ඕන කට්ටිය එක්ක එකතු වෙලා. ඊට පස්සේ ඉතින් මේක රළට දැම්මට පස්සේ වෙරළ කිට්ටුව තියෙන රළ හරි සැරයි. මේක පුළුවන් තරම් මෙහෙට තමයි ගහන්න හදා. ඉතින් ඒ වෙලාවේ චිත්තන් පක් ගන්නාති කියලා හිත දැඩි කරගෙන කොහොම හරි ඔක්කොම එකතු වෙලා මම කියන්නේ ඔක්කොම එකතු වෙලා මේ සතිය වඩන්න තමන්ගේ සතිය වඩවනවා කියන කතාවක් නෙමෙයි උපහැරණයක් කියන්නේ. ඒක තල්ලු කරගෙන යන්න ඕනේ හොඳට හිත දැඩි කරගෙන. අතිශයින් දැඩි කරගෙන යන්න ඕනේ. චිත්තන් පක් ගන්නාති ඊට පස්සේ පදහති. ඊට පස්සේ මේක තල්ලු කරගෙන දියමට මූදට දාගත්තට පස්සේ අර මුලින් තියෙන රළෙන් එහාට ගියාට පස්සේ ඊට පස්සේ ස්මූත් සේලින් තියෙන්නේ. ඊට පස්සේ යන්නේ එක්කෙනයි දෙන්නයි තුන් දෙනයි ඒ බෝට්ටුවේ තරම හැටියට. ඊට පස්සේ ඒගොල්ලන්ට එක කරගෙන යන්න පුළුවන්. මේ වගේ මේ වීර්යයේ මානසික තත්ත්වයන් 4-5ක් තියෙනවා. කැමැත්ත තියෙන්න ඕන. ව්‍යායාමයක් තියෙන්න ඕන. ඒක ඉම්ප්ලිමන්ට් කරන්න ඕන. ඊට පස්සේ ඉම්ප්ලිමන්ට් කරලා යද්දි මුලින් මේක අමාරුයි දැහිත දැඩි කරගන්න ඕන. ඊට පස්සේ දිගටම කෙරුවට පස්සේ එක අවස්ථාවල් එනවා ස්ථීර ලෙසම මේක පිහිටවල තියන්න ඕන. ඒ විදිහට කරනවා නම් මේ වීර්ය මේ විදිහට විකාශනය වේගන යනවා. සම්‍යක්ප්‍රදන් වීර්ය ඉර්ධිපාදයක් වෙලා
ඉන්ද්‍රියක් වෙලා බලයක් වෙලා අසල්ලීන විරියන් තත්ත්වයට එනවා. සැලෙන්නේ නැහැ වීර්ය හැම තැනකදීම මේ සතිමත් වෙන්න දැනුවත් භාවයේ පවත්වන්න කියන තත්ත්වයට එනවා. ඉතින් එහෙම එද්දී මොකේද මේ ආහාරට්ඨිත කාය සූත්‍රයේ සඳහන් කරනවා මේක අවස්ථා කීපයකින් විකාශනයටපත් වෙනවා කියලා. ඒ පළවෙනි අවස්ථාවට කියන ආරම්භ ධාතුව. හරිය රොකට් එකක් කක්ෂගත කරද්දී එන බලාතක් පුච්චගෙන මේ දෙදරවගෙන මහා විශාල ඉන්ධන තොගයක් උච්චගෙනනේ මහා ගින්නක් අරගෙනනේ මේක යන්නේ. ඒක තමයි ආරම්භක ධාතුව. භාවනා කරන්න ගියාමත් එහෙම තමයි. මේ මුලින් ටික හරිම අමාරුයි. පළවෙනි වැඩසටහනේ මොනා කෙරුවද කියලා දන්නේ නැහැ. ඔයේ ඉඳගෙන හිටියා බැන බැන හිටියා වේදනාවේ හිටියා ඇඹරි ඇඹරි හිටියා හොල්මන් වෙලා හිටියේ. මේ අර ස්ටාර්ට් කරගන්න වෙලාව ආරම්භක ධාතුව. ඊට පස්සේ නික්කම ධාතුව අර රොකට් එක කක්ෂගත වුණාට පස්සේ කොහේ යනවා? කක්ෂගත වෙලා දැන් ඔය උඩට අරගෙන දැන් පොළොව වටේ කැරකි ඉන්නවා. දැන් ඔහේ යනවා. දැන් මේ වෙලාවේ අර තරම් අවශ්‍ය වෙන්නේ නැහැ. නික්කම ධාතුව, පරක්කම ධාතුව කක්ෂගත කරපු රොකට් එක ඇන්ගල් එක බලලා වෙලාව බලලා යනවා අභ්‍යවකාශයට. ඒ අභ්‍යවකාශයට යන්නේ හරි වෙලාව බලලා හිමීට ස්මූත්ලි අපි දන්නේම නැතුව අදිනවා. ඉතින් ඒ කක්ෂගත කරන එක තමයි පරක්‍රම ධාතුව කියලා කියන්නේ. ඒ පරක්‍රම ධාතුවට ගියාට පස්සේ අපි යනවා ගමනාන්තයට. ඒ ගමනාන්තයට යද්දී අර මහා ලොකු අපි දකින්න රොකට් එකක් හැටියට දකිද්දි මේක පොල් ගහකට වැඩිය උසයිනේ. හැබැයි අතන්ට යද්දී අන්තිම තැනට යද්දී ලොකු ආම්දුර කියන්නේ මේ කැවුම් ගෙඩියක් වගේ එකක් තමයි අන්තිමට ගිහින් වැටෙන්නේ කියලා. අරව මුකුත් නැහැ. ඉතින් ඒකේ ඒක බොහෝම පොඩි කොටසක් යන්නේ. ඉතින් ඒ වෙලාවට යද්දී අපි මේ හැම අවස්ථාවකදීම ආරම්භක ධාතුවේදීත් නික්කම ධාතුවේදීත් පරක්කම ධාතුවේදීත් මේ හැම තැනීම මේ වීර්යයට සහාය දක්වන්න නම් අපි මේ හැම තැනේදීම මුලට හිත තියාගෙන ඉන්න ඕනේ. යෝනිසෝ මනසිකාරෝ බහුලීකාරෝ කියලා කියන්නේ. ඒ හැම තිස්සෙම ඕනෑම අමාරුවක් ඕනෑම ලේ පුච්චගෙන යන වැඩක් වුණාම ඒක හොඳට මුලට හිත තියලා බලන්න. ඊට පස්සේ මේක ඔහේ දේවල් සිද්ධ වෙදී ඔහේ දේවල් සිද්ධ වෙනකොට හොඳට පුළුවන් තරම් කිට්ටු වෙවි බලන්න. ඊට පස්සේ මොකක් හරි වේගන දැන් අන්තිමට වෙන්නේ යද්දී ඒ වෙලාවෙත් පුළුවන් තරම් මුලට කිට්ටු කරලා බලන්න. මේ වගේ මේ යෝනිසෝ මනසිකාරය එහෙම නැත්නම් මුල බලන්න පුළුවන් වෙන්නේ පරිමුඛං සතින් තියෙන කෙනාට විතරයි. මේ වෙන දේ මොක වුණත් ආරම්භක ධාතු, නික්කම ධාතු, පරක්කම ධාතු වුණත් සතිය ඉස්සරහට තියාගෙන ඉන්නවා නම් ඒ ඕනම අවස්ථාවක අපිට බලාගෙන ඉන්න පුළුවන්. ඉතින් ඒක අර හතරටම අදාළයි. අනුප්පන්නානං අකුසලානං වලටත් අදාළයි. උප්පන්නානං අකුසලානං වලටත් අදාළයි. අනුප්පන්නානං කුසලානං වලටත් අදාළයි. උප්පන්නානං කුසලානං වලටත් අදාළයි. ඉතින් මේක බහුලීගත කරන්න පුළුවන් වෙනවා මේ සක්විති රජු කෙනෙකුගෙන් වැඳුම් ලබන්න පුළුවන් තත්යකට යන්න පුළුවන්. ඉතින් එහෙම කරන්න මේ හිසගිනි ගත්තකෝ එගෙන නිවෙනසේ තමයි මේක කරන්න ඕන. ඉතින් එහෙම කරපු කෙනාට එහෙම භාවනා කරද්දී සක්විති රජුරුවත් වඳිනවලු මේ මිනිස්සයා මේ කරගෙන යන වැඩේට. කිසිම දෙයක් හම්බෙන්නේ නැහැ. නික්කම ධාතුවක් තියෙන්නේ. නැතිවීමක් තියෙන්නේ. හැබැයි ඔහේ බලාගෙන ඉන්නවා පුදුම වීර්යයකින්. ඉතින් මේ විදිහට ගියොත් මේක වීර්ය සම්බොජ්ජංගය පරිපූර්ණ වුණාම ඊට පස්සේ අපිට යන්න පුළුවන් ප්‍රීති සම්බොජ්ජංගයට. ඉතින් මේ සියලුම දෙනාට සියලුම බොජ්ජංග වැඩි සක්විති රජුරුවන්ගෙන් වැඳුම් ලබන තත්වයට ලැබේවා එන්න ලැබේවා කියලා ප්‍රාර්ථනා කරමින් මම දේශනාව හමාර කරනවා. සියලු දෙනාටම තෙරුවන් සරණයි. සාදු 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 සාදු. හොඳයි. අපි මේ දේශනාවේ හමාරයත් එක්ක
අපිට පුළුවන් බලන්න අද තියෙනවද වාර්තා කියලා. මේ වාර්තා තියෙනවා නම් අපි ඉදිරිපත් කරන්න කියලා කරුණාවෙන් ඉල්ලා සිටිනවා. විනිපා. එහෙමයි ස්වාමින් වහන්ස. පෙරුවන් සරණයි ස්වාමින් වහන්ස. පෙරුවන් සරණයි. පසුගිය සතියේ මම වාර්තාවක් ඉදිරිපත් කරා ස්වාමින් වහන්ස. ඔබ වහන්සේ මට උපදෙස් දුන්නා මම දැඩි වීරියෙන් යුතුව භාවනාවේ නිරත වෙන බවත් ඒ නිසා සතිය බිඳියා හැකි බවත් උපදෙස් ලැබුණා. ඒක නිසා මම මේ සතියේ වාර්තාවක් ඉදිරිපත් කරනවා. මට උපදෙස් ලබා දෙන්න ස්වාමින් වහන්සේ. සක්මන් භාවනාව තුනුරුවනට මගේ ජීවිතේ පූජා වේවා යන සිතුවිල්ලෙන් යටිපතුල නිරීක්ෂණය කරමින් සක්මනට එළඹුණා. හොඳින් වම දකුණ ලෙස පතුල නිරීක්ෂණය වුණා. ටික වේලාවකින් හෙට දින අසල ගෙදරක ජීවත් වෙන වැඩිහිටියන් 3 දෙනෙකුට ලබා දීමට අදහස් කර සිටින කෑම වේල පිළිබඳ තොරතුරු සිත ගොනු කරනු දුටුවා. ඒත් සමගම කුඩා සිතුවිලි ආවා ගියා. වම් පාදයේ විලුඹ කොට්ටේ ඇඟිලි ලෙස නිරීක්ෂණය වුණා. ඒ විනාඩි 15ක් පමණම නිරීක්ෂණය වුණා. ඉන්පසු දකුණු අත උණ බම්බුවක්සේ ශරීරයෙන් එල්ලා වැටි කිසිදු පණක් නොමැතිව පැද්දෙනු දුටුවා. ඒ සෑහෙන වේලාවක් මෙනීමට ලක් වුණා. ඒත් සමගම සක්මන මගේ කිසිම දැනුමකින් තොරව වේගවත් වුණා. ශරීරයේ වේගෙන් එහෙට මෙහෙට දුවනවා. සක්මනේ යෙදීමට තවත් ආශාවක් පහළ වුණා. මම දුවනවා. එලාම් එක නාද වුණා ස්වාමීන් වහන්ස. ඒත් එක්කම ෂණයකින් එලාම් එක මම නිවල දැම්මා. මට නොදැනීම නිවුණා. මෙලෙස විනාඩි 2ක් 3ක් දුවලා සාමාන්‍ය වේගයටපත් වෙලා නැවත සක්මනේ වේගයටපත් වෙලා නැවතුණා ස්වාමීන් වහන්ස. පරයන්ක භාවනාව මේ වෙන විට මගේ ශරීරය වෝම් අප් වෙලා වගේ තිබුණේ ස්වාමීන් වහන්සේ. කුඩා පුටුවේ හිඳගත්න ශරීරයේ ඍජුව පැවතුණා. වේගෙන් හුස්ම වැටෙනු දැනුණා. ශරීරයේ සංසුන් වුණා සියුම් ලෙස. හුස්ම රැල්ල සියුම්ව දැක්කා. හිස මත තැබුණු කව පෙත්තක් වැනි බර වටකුරු දෙකකින් බෙල්ලත් හිසත් අතර කොටස තද කරනු දුටුවා. උරහිස වක්‍රාකාරව චලනය වන බවත් ඉන්පසු උරහිසෙන් පහතට තෙරපුණා දැනුණා අතර ශරීරයේ සාමාන්‍ය වාඩි වීමක තිබෙන බව දැනුණා. දැන් මගේ සිත ශරීරයෙන් පිටුපස ශරීරයේ බැලුමත් තුල මා ඉදිරියේ තියෙනවා වගේ දැක්කා. ඒ බැලුනේ ඇතුලේ නාසයේ තියෙන තැන ඉරක ස්වරූපයෙන් වායු ධාරාවක් චලනය වෙනවා දැක්කා. ඒ විනාඩි කිහිපයක්ම දුටුවා. දැන් ශරීරයේ දත් පවතින ස්ථානය නාසයේ වම් කොටසත් දත් හිරිවැටි තිබෙනු දැක්කා. මේ සියල්ල බැලුනේ එළියේ සිට මම දකින්නසේ තමයි හාමුදුරනේ. මට වැටහි ගියේ. පසුව හිස පමණක් බැලුනේ දුටුවා. කනට ඉහළින් හිස කොටස හිරිවැටි තිබෙනොත් තවත් භාවනාවේ නිරත වීමට ආශාවක් පහළ වුණා. එලාම් එක වැදුනා ස්වාමින් වහන්සේ. ඒක නිසා ඇස් ඇරුණා. එච්චරයි මගේ වාර්තාව නම් ස්වාමින් වහන්සේ. මට උපදෙස් ලබා දෙන්න කියලා ඉල්ලා සිටිනවා. මේකේ දැන් ඔය මේ වෙන සංසිද්ධියේදී මොකටද උපදෙස් ඕන? මට මේක මං හිතන්නේ මං සතිමත් වුණා කියලා මම හිතනවා ස්වාමින් වහන්සේ. ඔබ වහන්සේගේ ආශිර්වාදය තමයි මං හිතන්නේ වැඩියෙන් ඕනේ. මගේ ආශිර්වාදය නේ තමන්ගේ ආශිර්වාදය තියෙනවනේ. දැන් තමන්ට ආශිර්වාද කරගෙන සතිය වැඩිලා තියෙනවා. තමන් සතිය වැඩෙනවා කියලා දන්නවා. මේක අහගෙන ඉද්දී කියන කරුණ වලට සතිය වැඩෙනවා කියන එකත් පේනවා. ඉතින් ඒකේ කියනවා එලාම් එක වැදුනත් ස්වාමීන් වහන්සේ මට තාම මේක කරගෙන යන්න පුළුවන්. සක්මණේ පරයන්කේ දෙකේම කියවෙනවා. ඉතින් ඔය තියෙනවා නම් ඉතින් දැන් ඕක ඔහොම දිගටම කරගෙන යන එක තමයි තියෙන්නේ. මේකේ මට විශේෂයෙන් අහවල් දේ කරන්න ඕනේ අහවල් දේ නොකරන්න ඕන කියලා නැහැ. දැනුවත් භාවයට හොඳට ඉඩ දීලා තියෙනවා. විශේෂයෙන් සක්මණේ දැනුවත් භාවයේ තියෙන විදිය ලස්සනට කියවෙනවා. මේ පණ නැතුව යනවා.
එල්ලා වැටෙනවා. ශරීරයේ හිටපු ගමන් වේගවත් වෙනවා. මොකද්ද? අසපැටිච්ච පැත්තක කැඩිච්ච කඩියෙක් වගේ එහෙට දුවනවා මෙහෙට දුවනවා. අන්තිමට යාම මේක වේගය හදා ගන්නවා. ඉතින් මේකෙත් පර්යංකෙත් සඳහන් කරනවා මේ බැලුමක ඉන්නවා වගේ දැනෙනවා මුළු ශරීරෙම ටික වෙලාවකින් මේවා නොදැනී යනවා. ඒ නොදැනී යන එක දත්තිරි වැටෙනවා වගේ කියන කතාවක් කියන ඊට පස්සේ කියනවා වගේ හිස පමණක් දැනෙනවා කියලා. ඒ කියන්නේ මේ සංඥාවල් අතහැරීගෙන යනවා. වෙන දෙයකට වෙන්න ආරිනවා. කලබල නැහැ. එහෙමයි. ඉතින් ඒ හින්දා වැඩේ යනවා. යන වැඩේ ගැන සැකයකුත් නැහැ. ඉතින් ඕක ඉතින් බහුලීගත කරන එක තමයි තියෙන්නේ. කොහොම දිගටම කරමු. බලමු මොනවද ඉස්සරහට තව කියන්නේ කියලා. එහෙමයි ස්වාමීන් වහන්සේ. ඔබ තෙරුවන් වහන්සේට සරණයි. ආත්මයේම තුණු නිර්වාණය එසේ අවබෝධ වේවායි පතනවා ස්වාමීන් වහන්සේ. එසේම වේවා. ප්‍රදීපා තෙරුවන් සරණයි ස්වාමීන් වහන්සේ. තෙරුවන් සරණයි දෙනවා තෙරුවන් සරණයි අම්මම. අනේ ස්වාමීන් වහන්සේ දැන් ඩොන් නැතුව ඔන්න දන්නේ නාතික දන්නේ සමාජ නැතුව. අනිත් දවසේ නම් නඩුවක් දානවා. හොඳයි. හොඳයි. වෙන කවුද ඉන්නේ වාර්තා ඉදිරිපත් කරන කවුරු හරි ඉන්නවද? මොකද පානි මහත්තයා ගාව වාර්තා ටිකක් තියෙනවා. එතනට යන්න ඉස්සෙල්ලා අනිත් අය කවුරු හරි ඉන්නවද වාර්තා? නිරෝෂා. ඔව් තෙරුවන් සරණයි ස්වාමීන් වහන්සේ. තෙරුවන් සරණයි. සතිමත් සක්මන ධර්මශාලාවේ ටයිල් පොළව සක්මන සඳහා තෝරාගත්තා. පාද තබන ආකාරය, එසවෙන ආකාරය නිරීක්ෂණය වුණා. කකුල එසවීමේදී දන හිස ළඟින් නැමෙන බවත්, කකුලේ ඇට නැවෙන ආකාරයක් නිරීක්ෂණය වුණා. කකුල් දෙක ඉතා සැහැල්ලුවටයි දැන් දැනෙන්නේ. සුරිරේ බර පතුල් වලට නොදැනෙන තරම් බඩ පිම්බෙන බවක් නිරීක්ෂණය වුණා. තව බඩ පිම්බි පපුව දෙසට විශාල වන බව නිරීක්ෂණය වුණා. සක්මනේදී පළමු වතාවටයි මෙසේ කකුල් වල සැහැල්ලු බව හා බඩ පිම්බෙන බව නිරීක්ෂණය වුණේ. ඒ දෙසටම හිත යොමු වුණා. වෙනදා මෙන් අතීත සිතිවිලි අනාගත සිතිවිලි ආවේ නැහැ. මේ කකුල් වල සැහැල්ලු බව හා බඩ පිම්බෙන ස්වභාවයට හිත ඇලී ගිය බවයි දැනෙන්නේ. කාලය අවසන් වී සක්මන අවසන් කළා. ඕකේ. සතිමත් පරයන්කය බොඩි ස්කෑන් කර සතිමත් පරයන්කය සඳහා වාඩි වුණා. හුස්ම රැල්ලට සිත යොමුණා. හිති හුස්ම වැටෙන බව නිරීක්ෂණය වුණා. හුස්ම රැල්ලේ එනම් ආශ්වාසයේ පටන් ගැනීම මැද හා අග නිරීක්ෂණය වුණා. මුළු විරාමයකින් පසුව ප්‍රශ්වාසයේ සිදුවන බවත් එහිද මුල මැද හා අග නාස්පුරයෙන් හුස්ම පිටවන ආකාරය නිරීක්ෂණය වුණා. විනාඩි 3-4කින් අනතුරුව අතීත සිතිවිලි වලට පිට ගොස් ඇති බවත් එම සිතිවිලි වල එක් සිද්ධියක් පැහැදිලිව දැකිය හැකි බවත් සිද්ධි 3-4ක් එක පෙළට ගලා ඇවිත් එම සිද්ධි 3-4 එක සිද්ධියකට එකක් ලින්ක් වී ඇති බව නිරීක්ෂණය වුණා. මෙලෙස වරින් වර අතීත සිදුවීම් වල පිරවී ඇති බවක් හැඟී ශනේන් හුස්ම රැල්ල දෙස සිත යොමු වුණා. මෙලෙස මෙය අතීත සිද්ධීන් හා හුස්ම රැල්ලකට සිත යොමු කිරීම අනාගත සිතිවිලි නැවත වලට සිත යොමීම හා නැවත හුස්ම රැල්ල හා වෙත සිත ගමන් කරන බව නිරීක්ෂණය වුණා. මෙම තත්ත්වයේ විනාඩි 15ක් 20ක් පමණ වූ පසු පාද දෙක සිත යොමු වුණා. මා උස බංකුවක පාද පොළොව මත තබාගෙන පරයන්කය සඳහා වාඩි වුණේ. නමුත් දැන් යටිපතුල් පොළොව මත නැතිසේ හා කකුල් දණහිස සිට එල්ලා වැටිය ලෙසයි හැඟෙන්නේ. කකුල් සහ යටිපතුල පිම්බී ඇති බව දැනෙනවා. දකුණු යටිපතුලේ කොට්ටය දෙකින් යම් උෂ්ණාවක යමක් පිටවන බවක් දැනුණා. මේ විනාඩි 2-3ක් මට අහුන්නේ ඒ වාක්‍යය. කකුල් සහ යටිපතුල පිම්බී ඇති බව දැනෙනවා. දකුණු යටිපතුලේ කොට්ටය දෙසින් යම් උෂ්ණාධික යමක් පිටවන බවක් දැනුණා. මේ විනාඩි 2-3ක් පැවතියා. ඊපසු අත්වත සිත යොමුණා. අත් උර විසින් එල්ලා වැටිය ලෙසයි දැනෙන්නේ. අත් ඉතා සැහැල්ලුයි. කොඳුනාරකය ඍජුව ඇති බවත්
බෙල්ල, ඔළුව, අත් හා කකුල් මේ සුදු කොඳුනාරපියේ එල්ලා ඇති කෑලි වශයෙන් පෙනෙන්නේ. කොඳුනාරපිය ශක්තිමත් ආධාරකයක් ලෙස දැනෙන්නේ. වරින් වර මගේ ඇටසැකිල්ල දර්ශනය වෙනවා වගේ දැක්කා. හරියට කළු හා නිල් පාට එක්ස්රේ එකකින් පෙනහැල්ල ආශ්‍රිතව ඇති ඇට කූඩුව දර්ශනය වුණා. එක්ස්රේ එකක දකිනවා වගේ කකුල්වල ඇට පෙනෙන්න ගත්තා. අල්ලපු ගෙදරින් යම් දැඩි ශබ්දයක් ඇසුණා. යමක් පෙරලෙන ශබ්දයක්. එසැනින් පපුව දෙසින් යම් කම්පනයක් සිදු වූ බව නිරීක්ෂණය වුණා. ඉන්පසු මාහට ලොකු ගැටලුවක් ආවා. භාවනාවට වාඩි වී මුල් වේලාවේ සිතුවිලි ආවේ කොහෙන්ද කියලා කල්පනා කළා. ශරීරයේ මොන කොටසින්ද මේ සිතුවිලි එන්නේ? පපුව ආශ්‍රිතවද නැතිනම් මොළය හරහා සිතුවිලි එනවද? සොයාගන්න බැහැ. මහා ගැටලුවක් තියෙනවා වගේ දැනෙනවා. මෙහෙම සිත ඉන්නකොට එලාම් එකේ වැඩි ඇස්සරියා. තව ටිකක් මේ සිතුවිලි එන්නේ කොහෙන්ද කියලා බලන්න තිබුණා. අපරාධය ඇරී කියලා සිතුණා. අවසානය. හොඳයි. මොකද හිතෙන්නේ? භාවනාව සිද්ධ වෙනවද? සතිය වැඩෙනවද? නැත්නම් වැඩේ අප්සෙට් ගියන් කියලාද හිතෙන්නේ? සිද්ධ වෙනවා කියලා තමයි. කොහොමද සිද්ධ වෙනවා කියලා කියන්නේ? සිද්ධ වෙනවා කියලා තමයි හැඟී යන්නේ ස්වාමීන් වහන්සේ. ඔව්. මොකද්ද ඒකට තියෙන සාක්ෂිය දැන් තමන්ගේ වාර්තාවේ? එනවද? ඔව් දැන් ඇහෙනවා. ඔව්. මොකද්ද මේ ඒකට තමන්ගේ වාර්තාවේ තියෙන සාක්ෂිය? දැන් අර මට අර ගොඩක් සැහැල්ලු විදිහට ශරීරය දැනෙන්න ගන්නවා, පිම්බෙනවා. ඒක සාමාන්‍ය තත්ත්වයකදී නැති දෙයක් හින්දා මට හිතෙනවා නෑ. ඔව් ඒක හොඳයි. හැබැයි ඒක නෙමෙයි සාක්ෂිය. සාක්ෂිය තමයි ලස්සනට මේක විස්තර කරලා තියෙනවා. පියවරෙන් පියවර මේ වෙන්නේ මොනවාද කියන එක දැකලා තියෙනවා. ඒ කියන්නේ මේ හැම මොහොතකටම දැනුවත් භාවය එක දිගට තිබිලා තියෙනවා. ඉතින් දැනුවත් භාවය වගේ ප්‍රශ්නේ අහුවේ ඒකයි දැනුවත් භාවය එක දිගට තිබුණත් අපේ හිත මේ සැහැල්ලුව තමයි හොයාගෙන යන්නේ. සතිය තියෙනවා. ඒ වුණාට හිත ගන්න හදන්නේ සමාධිය පැත්ත. බලන්න මොනතරම් වංචක විදිහට මේක ඉන්නවද අපි ගාව කියලා. ඉතින් මේ භාවනාව වැඩෙන කෙනෙක්. වැඩිලා ඒක ප්‍රකාශ කරන්නත් පුළුවන් කෙනෙක්. නැඩි යට ඉඳගෙන අරයා වෙන ගේමක් දෙන්නේ. ඉතින් ওই ප්‍රශ්නේ ඇහුවේ නැත්තම් අපිට ඔය කතාව අහුවෙන්නේ නැන්නේ මෙච්චර වාර්තාවක් දීලා. කෙලෙසේ එළියට එන්නේ නැහැ. ඒ හින්දා අපි සතිමත් කියලා දන්නේ මේ දැනුවත් භාවයේ තියෙනවා කියන එකටයි අපි සන්තෝෂ වෙන්න ඕනේ. මේක පැහැල්ලු වෙනවා, පිම්බෙනවා, බලුන් ඇතුලේ ඉන්නවා. ওই කතාව වැඩක් නැහැ. ඒ සමාධිය පැත්තට අපි ඇදලා දාන්න ඒකට තණ්හා කරවන්න හදන දේ අපි මේ දැනුවත් භාවයේ තියෙනවා කියන එක ලස්සනට ලියවිලා තියෙනවා. පොඩි මං අඬන්න කෙනෙහිනිකම් කරන්න මං ටිකක් ලියාගත්තා. ඒ අරෙන්ද මේ වෙන දෙයට හොඳට අවධානය තියන් ඉඳලා තියෙනවා. ඉතින් ඒක එහෙම අවධානය තියන් ඉන්න හින්දා තමයි මේවා එල්ලා වැටෙන්නේ යන්නේ. මේ තමන් අතහැරලා දානවා මේවා ඔක්කොම. එහෙම අතහැරලා දැම්මට පස්සේ මේ තමන්ගේ උඩ තියෙන සංඥා ගෙවිගෙන ගියාම අපිට යට තියෙන සංඥා වලට හිත යනවා. ඉතින් එහෙම ඒ වෙදේ තරමටම මේක නිශ්ශබ්ද වුණාට පස්සේ ශබ්දයක් ආවට පස්සේ සද්දේ ඉස්සෙල්ලම කමියුනිකේෂන් එක ගන්නෙ කොතනද කියලා පව අහුවෙලා තියෙනවා. අපිට මේක කනට ඇහෙන්නේ. මේ කනට ඇහැච්ච ගමන් මේ කනේ ভাইබ්‍රේෂන් එක මෙන්න මේතනින් තමයි ඊට පස්සේ නර්වස් සිස්ටම් එකට යන්නේ කියන එක අහුවෙලා තියෙනවා. ඉතින් ඒ තරමට හොඳට කයේ හිත තියාගෙන ඉඳලා තියෙනවා. මෙච්චර හොඳට කයට හිත තියාගෙන හිටියට පස්සේ දැන් විඥාණයට වැඩ නැහැනේ. විඥාණයට ඇක්ටිවේට් වෙන්න විදිහක් නැහැ. ඌ ඇක්ටිවේට් වෙන්න ඊට පස්සේ දීලා තියෙන ගිනි ගෙඩිය තමයි මේ හිතවිලි එන තැන කොහෙටද මේක දැනෙන්නේ කියලා බලන්න වෙනමම ගේමක් හදලා දීලා තියෙනවා. හැබැයි ඒක කාලා තියෙනවා. හිතවිලි වලට එන්න අරින්න හිතවිලි එන තැන බලන්න යන්න එපා.
හිතවිලි වලට එන්න ඇරලා කයට හිත තියාගෙන ඉන්න. එතකොට හිතවිල්ල ආපුවම කයේ කොතනටද දැනෙන්නේ කියලා Tamanට දැනෙයි. හිතවිලි එන තැන බලන්න ගියොත් අපිට වෙනමම නක් ටිකක් ලූස් වෙනවා. ඒක වෙන්නේ භාවනාව වැඩෙන කෙනාට. ඔය වගේ දෙයක් හිතෙන්නේ භාවනාව වැඩෙන කෙනාට. විඥානයේ පවතින්නම නැති වෙච්ච තැනට යද්දි විඥානයේ ගහන gediyewa. එහින්දා ඒ වගේ හිතුවිලි එන්න පුළුවන්. හිතුවිලි එන තැන බලන්න කියලා. ඒකටත් සතිමත් වෙන්න. ඒකට අහු වෙන්න එපා. ඊට අමතරව මට තව කියන්න තියෙන දෙයක් තමයි සක්මනේ කිව්ව ආකාරය දැක්කා කියලා දෙපොලක විතර. ආකාරය දැක්කා කියලා දැන් මේ වාර්තාවේ ඉතුරු ටික බලපුවාම ඉතින් ඒකට ලොකු අවුලක් වෙලා නැහැ. හැබැයි ආකාරය දැක්කා කියනකට වැඩිය ආකාරය මේකයි කියලා ලිව්වනම් ඊට වැඩිය තව හිත කෙලස් වලින් කඩාගෙන යනවා. ඒ වගේම මුලැමැදාග බැලුවා කියලා ලියලා තියෙනවා. මුල මොකද්ද දැක්කේ කියලා ලිව්වනම් මැද මොකද්ද දැක්කේ කියලා ලිව්වනම් අග මොකද්ද දැක්කේ කියලා ලිව්වනම් ඊට වැඩිය හොඳයි. මුලැමැදාග බලන්න යන්න එපා. දැනුවත් භාවයේ තියාගෙන හිටියා නම් මුලැමැදාග පේනවා. ඊට පස්සේ අපි ලියන්නේ මුලැමැදාග තමයි. බෑ සමහර බණ වලට ඇහෙන මුලැමැදාග බලන්න ඕනේ කියලා ඊට පස්සේ ඉතින් අපි වල්ගේ උස්සගෙන මුලැමැදාග බලන්න යනවා. මම මුලැමැදාග බැක්කා කියලා ලිව්වොත් 7-5කට ගණන් ගන්න නැහැ. මුලින් මොකද්ද සාක්කිය මුල දැක්කා කියන්නේ. මැද දැක්කා කියන්නේ මොකද්ද සාක්කිය. ඒවයි වැදගත් වෙන්නේ. So anyway overall ගත්තාම වැඩේ යනවා. හොඳටම යනවා. ඉතින් අර ඉස්සෙල්ලා වාතාවරණයට කිව්වට වගේ අපිට අවශ්‍ය කරන්නේ ඉතින් මේක මෙතනට ආවට පස්සේ මේ එකරයින් බුදු වෙන්නේ නැහැ. මේක එක දිගට කරන්න ඕන. කරන්න පොඩ ඉස්සරහට යනවා. එසේ වේවා කියලා ප්‍රාර්ථනා කරමින් අපි ඊළඟට කවුරු හරි ලෑස්තිලා ඉන්නනම් එයා ගාවට යනවා. පෙරවන් සරණයි. හොඳයි. තව කවුරු හරි ඉන්නවද වාර්තා ඉදිරිපත් කරන්න? දැන් අපි යනවා පානි මහත්තයාට. උද්‍යානික කතා කරන්න. අවසරයි ස්වාමීන් වහන්ස. කමඨහන් වාර්තාවක්ම නෙවෙයි මේ දවස්වල චුට්ටක් මට මේ මගේ කාලසටහන කිරීම හරීම අපහසු ගතියක් දැනුණා ස්වාමීන් වහන්ස. මේ කාර්යබහුල වැඩිකමවත් නෙවෙයි පොඩ්ඩක් ඉතින් එක්සෑම් එකකට එහෙම ලෑස්ති වෙන එහෙම වැඩිකමකුත් නෙවෙයි. ඒකල මම ටිකක් අද දවසේ වැඩසටහන වෙලේ හරි කාලසටහන කරනවා කියලා හිතාගෙන පොඩි අදිෂ්ඨානකුත් එක්ක එහෙම කරන්න ගත්තා. හැබැයි ඒ වෙලාවට මාර මේ හරියටම කාලසටහනට කරගන්න අවස්ථාව හම්බුනේ නැහැ. හැබැයි මම පරයන්කයක් කරගත්තා. එහෙම බව වැඩි. හැබැයි මේ ස්වාමීන් වහන්සේ අර එදිනෙදා වැඩ ඒව මේව අතර උදේ නිින්ද අතරතුර නැගිටිද්දී ඊට පස්සේ උදේ නැගිටිද්දී ඇතුලේ බලන පැත්තේ වැඩි බවක් තියෙනවා. අර හිතේ කතාවට යනවා නම් ඒකක් දකිනවා. බොහෝ වෙලාවට ඒක නිරීක්ෂණය තුල ඉන්නවා. අරකට අහු වෙන්නේ නැතුව වගේ ඒ ස්වභාවය දකින්නවා. ඔන්න ඔය බව තමයි තියෙන්නේ. හැබැයි අර මේ මං අද මේ දේශනාවත් එක්කත් අහද්දි මගේ අර වීරය මදිකමක්ද ඒක නැතිම වෙලා ගිහිල්ලාද මේ මට එහෙම තේරුම් ගන්නත් අපහසුයි ස්වාමීන් වහන්සේ. ඔය ටික තමා තියෙන ස්වාමීන් වහන්සේ එකෙන් උපදෙසක් බලාපොරොත්තු වෙනවා. ඔව් ඒකේ වීර්ය පැත්තකින් වීර්ය මදි. අනිත් පැත්තෙන් භාවනාව දියුණු වෙනවා. වීර්ය මදි කියලා කියන්නේ දැන් මෙච්චර කාල ඔතනට එන්න වීර්යයක් තිබ්බනේ. ඔය එපා වෙන තත්ත්වෙට එන්න. දැන් එපා වෙච්ච ගතියනේ තියෙන්නේ. එපා වෙච්ච ගතිය තමයි දැන් ඔය නැගිට වෙලෙ ඉඳලා ඉතින් නිරීක්ෂණ ගතියකින් ඉන්නේ. නිරීක්ෂණ ගතියකින් හිටියට පස්සේ හිතට කරන්ට දෙයක් නැහැ. කරන්ට දෙයක් නැතුව ගියාට පස්සේ ඉතින් භාවනා කරන එකලත් එපා වෙනවා. ඉතින් ඉන්න ඒක කරන්න හිතෙන්නෙත් නැහැ. ඉතින් මේ වෙලාවේ තියෙන්නේ අනුප්පන්නානම් කුසලානම් උපාදේ කරගෙන තියෙන්නේ. ඉතින් මේ වෙලාවේ උප්පන්නානම් කුසලානම් මේ නිරීක්ෂණය කරගෙන ඉන්නවා කියන ගතිය නිරීක්ෂණය කරන්න අපිට ඔය එපා වීම තමයි එන්නේ. මේ එපා වීම ආවට පස්සේ එපා වීමට එනකන් යම් වීර්යයක් කියලා දෙන එක වැඩිලා තියෙනවා. මෙතනට ආවට පස්සෙත් මේ වෙලාවෙත් මම කොහොම හරි මේක කරනවා කියලා සක්මන වෙලාවේ සක්මන වුණා නැත. පැය ඇවිදිනවා නම් පර්යංකේ වෙලාවේ පර්යංකේ වුණා නැත.
ඇවිල්ලා ඉඳගෙන ඉන්නවා නම් අන්න මේ වෙලාවේ දැන් අනුප්පන්නානං අකුසලානං වෙන්න දෙන්නත් බෑ. නොකර හිටියොත් අනුප්පන්නානං අකුසලානං තමයි වෙන්නේ. දැන් අර හතර අලුත් ලේයර් එකකින් ආයෙ පටන් ගන්නවා. එකතු කිරීම වැඩි කිරීම අඩු කිරීම බෙදීමම තමයි. හැබැයි දැන් ඒක කරන්නේ හෝඩිය පන්තිය නෙමෙයි. දැන් ඒක කරන්නේ O level වල නෙමෙයි. දැන් ඒක කරන්නේ A level වල නෙමෙයි. ඊට සෙකන්ඩ් ඉයර් එකේ තර්ඩ් ඉයර් එකේ ෆයිනල් ඉයර් එකේ කරන්නේ. ඒ වෙන ලේයර් එකක කරන්නේ. ඉතින් ඒ හින්දා මේ වෙලාවෙත් ඉතින් ටක්මිටි කාගෙන කරන්න බෑ කියලා තමයි කියන්නේ but I'm going and sitting. ඒක ගිහින් ඉඳගෙන ඉන්න ඕන. ඒ හින්දා එක පැත්තකින් බලුවාම වීර්ය මදිකමක්. එක පැත්තකින් බලපුවාම භාවනාවේ දියුණු වෙලා අලුත් ලේයර් එකකට ගිහින්. දෙක වීර්ය මෑමයි කියලා අපි මේ මුස්පෙන්තු කරගන්න ඕනේ නැහැ. මේ වීර්යයක් නිසා තමයි මෙතනට ඇවිල්ලා තියෙන්නේ. දැන් මේ වීර්යය යොදා ගන්න ඕන වෙන විදිහකට. රිවයින්ඩ් කරලා ගන්න ඕන. ඉතින් එසේ වේවා කියලා මා ප්‍රාර්ථනා කරනවා. බොහොම පිං ස්වාමීන් වහන්සේ. තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි. තව කවුරු හරි කතා කරනවද? හොඳයි. පියනවා පණි මහත්තයාට. තෙරුවන් සරණයි ස්වාමීන් වහන්සේ. අවසරයි. පළවෙනි වார்த்தාව ඔව් ඉස්සෙල්ලා මේ පණි මහත්තයාගේ වාර්තා නෙමෙයි. හරි කියන්න. එහෙමයි ස්වාමීන් වහන්සේ. ගෞරවනීය ස්වාමීන් වහන්සේ, දැන් හවස හිතිලා භාවනා කළා. පරයන්කය වෙනදට වඩා වෙනසක් තිබුණා. අභ්‍යන්තර භ්‍රමණයත් එක්ක අත් දෙක ඉහළට එසවෙනවා, කයත් ඉහළට ඇදෙනවා. ඉනෙන් ඉහළ හිමින් පැද්දෙන්න පටන් ගන්නවා. සුළඟකට අහු වෙලා වගේ. හැම අතටම යනවා. උගුරකට වේලිලා. දිව ගිලිලා වගේ දැනෙනවා. ඒ අතර එක ආශ්වාසයක් දැනුණා. විනාඩි 20කට විතර පස්සේ හිමින් කැරකි කැරකි පහළට ඇවිත් අත් දෙක දෙපැත්තට වැටුණා. ඔළුව බිමටම ගිහින් නතර වුණා. මං හිතන්නේ කඩා වැටුණා. අනේ මන්ද භාවනාව ඉවරයි විනාඩි 45. තෙරුවන් සරණයි. එපමණයි. ඉතින් ඔය නහයෙන් ගන්න නැතුව ඔක කරන්න ඕන. මොකද භාවනාව සිද්ධ වෙද්දී අපි මේව අතාරිනවා. ඒ අතාරිද්දී අත් වැටිලා යනවා, උමේ ඔක්කොම කඩාගෙන යනවා. ඉතින් මේ භාවනා කරන කෙනා එකපාරටම මේකේ හරියට ඉක්වලිබ්‍රියම් එක දන්නේ නැහැ. දැන් මුකුත්ම නොකර සම්පූර්ණ නිරීක්ෂණයක් විතරනේ කරන්නේ. එතකොට මේ නිරීක්ෂණය කියන එක කෙරවලටම යනවා, අන්තෙටම යනවා. ඊයම සම්පූර්ණයෙන් අතාරිනවා. එතකොට ඒ හින්දා තමයි මුළු ඇඟම ඔහි වැටෙනවා, ඔළුවත් වැටෙනවා. අන්නේ මන්ද කියලා කියන්නේ ඉතින් නහයෙන් නටනවා. මෙහෙම වෙනවා කියලා මේ වාර්තාවක් ඉදිරිපත් කරනවා කියන විදිහට තමයි මේ වාර්තාව ඉදිරිපත් වෙන්න ඕන. ඉතින් ඒ හින්දා ඒක පිළිබඳව වාර්තාව ඉදිරිපත් කරන මානසිකත්වයේ දියුණුවක් අවශ්‍ය වෙනවා. ලීලා දෙන කරුණ වල හැටියට භාවනාවේ ඉදිරියක් පෙන්නනවා. මේ තමන්ගේ මේවා අල්ලාගෙන ඉන්න නැති ගතියක් තියෙනවා. යනවා ඊළඟ වාර්තාවට. තෙරුවන් සරණයි ස්වාමීන් වහන්සේ. නාගාර්ජුන පාදයන්ට අනුව හේතුඵල ධම කියන්නේ චතුරාර්ය සත්‍ය කියන්නේ self essence එකක් නැති දෙයක් නේ. ඒකත් පොඩ එකයි කියන්නේ. නාගාර්ජුන පාදයන්ට අනුව හේතුඵල ධම කියන්නේ චතුරාර්ය සත්‍ය කියන්නේ self essence එකක් නැති දෙයක් නේ. ඒකත් mutually dependent දෙයක් මිස සනාතන ධර්මතාවයක් නෙමෙයි නේ. බලන කෙනා අනුවයි ඒක පේන්නේ. ඒව දිහා බලන කෙනෙක් ඉන්නවා නම් ඒ කෙනා මේ වෙද්දි හිතේ තියාගෙන ඉන්න මොනාහරි දෙයට සාපේක්ෂව ඒවා සත්‍ය සනාතන ධර්ම මිසක් ඒ හැම view එකක්ම හිස් කියලා දැනිලා බවට පත්වීම නැවතුනම ඒ කිසිම ධර්මතාවයකින්වත් සත්‍යයකින්වත් රහතන් වහන්සේලාට අදාළ නැහැ. එහෙම නේද? එහෙමද? එහෙම ඒකට හරි. ඔව්.
තව ටිකක් තියෙනවා ස්වාමීන් හරි. කියන්නද මම කියන්න. එහෙම ගත්තාම විද්‍යාව කියන කාණ්ඩයට වැටෙන හැමදේම පවතින්නේ අවිද්‍යාව නිසානේ. ධර්මය කියන්නේ අරිහත් වේන් මෙහා කාණ්ඩයකට මිසක් නිවන තුල බුදු කෙනෙක් චතුරාර්ය සත්‍යයක් හේතුඵල ධමයක් කියා ඒවා මනින්න කෙනෙක්වත් නැහැනේ. මට නොතේරුණ කොටස ස්වාමීන් වහන්සේ රහතන් වහන්සේගේ ඵලයෙන් පස්සේ කරන දේවල් කරන දේශනා කනබොන දේවල් හටගන්නේ කොහොමද? කර්මඵල විදියටද? අවිද්‍යාවක් නැත්නම් සංඥා වේදනා කියන මනෝ සංකාරත් නිරෝධ වෙන්න එපැයි. ඒ වුණාට රහතන් වහන්සේලාට දැනෙනවා නංගිනවා විතර්ක ਵਿਚාර කරනවා කය පවත්නවා ඒවා සංස්කරණ නොවේ නම් නිරෝධ සමාපත්තියක ඉන රහතන් වහන්සේ කෙනෙක් සහ සාමාන්‍ය එදිනෙදා වැඩ කරන රහතන් වහන්සේ කෙනෙකුගේ ක්‍රියාකාරකම් වල වෙනසට හේතුව කුමක්ද? තෙරුවන් සරණයි කරුණාකර තෙරුවන් සරණයි එපමණයි සරණයි. හොඳයි. මේකේ කෙටි උත්තරේ තමයි රහත් වෙලා බලන්න. එතකොට මේ ප්‍රශ්න ඔක්කොන්ටම උත්තරය හම්බ වෙනවා. ඒ රහත් වෙන්න අවශ්‍ය කරන පාරේ මෙලෝ දෙයක් ලියවිලා නැහැ. මේ ලියවිලා තියෙන්නේ තමන්ගේ ඔළුවේ තියෙන ප්‍රපංච ටිකක් විතරයි. ඉතින් ඒ හින්දා මේකට උත්තරේ දුන්නා කියලා තමන්ගේ කරන භාවනාවට කිසිමම සෙටක් වෙන්නේ නැහැ. ඔය වගේ තව ප්‍රශ්නයක් හදන එක විතරක් කරනවා. මොකද මේකට උත්තරේ දෙන්න නිසා. මොනවද? ඒක කාරණයක්. මොකද අහගෙන ඉඳි මට ගොඩාක් දේවල් හිතට ආවා. මට දැන් ඒ ඔක්කොම මතක නැහැ. අනිත් එක තමයි අපි ලුණු වල රහ ගැන ලොකු පොතක් ලියලා දෙන්න පුළුවන්. එක පැත්තක් අනිත් පැත්තෙන් ලුණු කැටයක් තියෙන්න පුළුවන්. ඉතින් මේ දෙකෙන් ලුණු වල රහ හොඳටම දැනෙන්නේ පොත කියවලා නෙමෙයිනේ. ලුණු වල රහ දැනෙන්නේ ලුණු කන්නේ යන්තම් කටේ ගාගත්තා නම් ලුණු වල රහ දැනෙනවා. ඉතින් ඒ හින්දා ලුණු වල රහ බලන්න ඕන කරන දේ කරන්න. ඉස්සලා කියපේක තමයි මම මේ වෙන උදාහරණයකින් කියන්නේ. නැතුව රහතුන් වහන්සේගේ හිත වැඩ කරන එක ගැන මට උත්තරයක් දෙන්න බැරි කමක් නෙමෙයි. දීලාට වැඩක් නැහැ. වැඩක් නැහැ. තමන්ගේ තියෙන මානසිකත්වයට පෝර දැමීමක් විතරක්ම වෙනවා. ඒ හින්දා මේ ප්‍රශ්නේ එතනින් එහාට මම උත්තර දෙන්නේ නැහැ. අපි යනවා ඊළඟ ප්‍රශ්නෙට. හොඳයි ස්වාමීන් අවසාන. භාවනා කරගෙන ඉන්නේ හඳුන්නේ වැඩි අරගෙන කරනවා. ආනපනසති ගියර පස්සේ නිකන් අර බ්ලැන්ක් සම්පූර්ණ නිකන් අඳුරු බ්ලැන්ක් තනක අර යුනිවර්ස් එක මම දැන් හරියට තේරෙන්නේ කියන්නේ වගේ තැනක හිටියා. ඊට ටිකක් කියලා යනකොට ඒක අර කිට් වෙනවා වගේ පටන් ගත්තා. ඊට පස්සේ ටිකක් වෙලා එක දිහා බලගෙන ඉන්නකොට මේ දේදුණු පාට වගේ යන්තම් දෙක නෙවෙයි දේදුණු පාට වගේ පේනවා. දේදුණු පාට වගේ වෙනවා ඒක හැබැයි වෙනස් වෙනවා. ඒක සිරසට තියෙනවා vertical තියෙනවා horizontal තියෙනවා ඊට පස්සේ ආයෙ එලේට යනවා ඒක එහෙම විවි තිබුණා වගේ. ඒක බලහින් ඉඳලා ටිකක් වෙලාවක් ඉඳලා හඳුන්නේ මේ ඊට පස්සේ එකපාරම මට තේරුණා නිකන් මේ ඇඟ නිකන් දැන් මම හිතුවේ කලින් සෑහලින් ඉන්නවා කියලා එකපාරම නිකන් ඇඟ සෑහලිලා වගේ ගියා. ඒකම නිකන් 아무තු ෆීලිං එකක් තිබුණා. ඒක නිකන් ඇඟෙන් සීතල වගේ පිට වෙනවා. ඇඟ නිකන් කිලිපොළ යනවා වගේ ඒ වගේ නිකන් මොකක්ද එක්කත් නිකන් ඇදිලා යනවා වගේ තේරුණා. ඊට පස්සේ ඇදිලා කරන්න තේරෙන්නේ නැහැ. දුන්නේ ඊට පස්සේ ඒක බොහොම සෑහලි මම ඔකේ කලින් හිතුවා විදියට සෑහලි පොඩ්ඩක් කියලා බලන්න. මෙතන ඉච්චටි ගොඩක් සෑහලි ඒ වගේ නිකන් 아무තු ෆීලිං එකක් තියෙනවා. ඒක පස්සේ දෙවිලා තිබුණේ හැබැයි විනාඩි දෙකක් වගේ තමයි තියෙන්නේ. ඊට පස්සේ එකට ටික ඇදිලා වගේ යනවා. මට තේරෙන්නේ නැහැ කියන්නේ බොහොම සෑහලි හැබැයි ඊට පස්සේ එතනින් ඊට පස්සේ එළියට ආවා.
ආවට පස්සේ ආපහු නිකන් ඇඟ ඔප්ටිමම් පොසිෂන් එකට වගේ හදාගෙන එතන ටිකක් වෙලා හිටියා. ඊට පස්සේ ඇසරුණ පාරක් තොප්ප දෙකක් විතර ඇරිලා තිබිලා අපෝ ගාන එහෙම හතර පාරක් විතර වුණා හඳුන්නේ. පස්සේ ඇරෙනවා වෙනවා විතරයි. ඊට පස්සේ එහෙම ටිකක් වෙලා හිටියා. මේ ඉඳලා ඊට පස්සේ දැන් ඇති කියලා නැවතුම් ආවගෙන වැඩි වෙලා කෙරුණේ විනාඩි 48ක් විතර වගේ තමයි කෙරුණේ. මේ දැන් රැට නිදා ගන්නට ආවම රැංක මේ මේක තියෙනවා කියලා ඇඟ ඒක මෙට අරව ගන්නවා අද්දක උස ගන්නවා බෙඩ්ෂීට් දුවේ එක ඇදලා අරගෙන මොන විදිහට හදා ගන්නවා. දැන් මණ්ඩලී හඳුන්නේ ඔක්කොම ඊට පස්සේ දැන් මම මගේ වයිෆ් ඇවිල්ලා ඉස්සර දවස් තුනේ මේ නයිට් ෂිෆ්ට් කරන මමයි පොඩි බබා විතරයි ඉන්නේ. මට ඉතින් අර පොඩි මේකක් තියෙන මොකක් හරි ආදීසියවත් අර නිකන් එනර්ජි එක වගේ ඇවිල්ලා ඩාර්ක් එනර්ජි එක නෙගටිව් එනර්ජි එක ඇවිල්ලා මොකක් හරි වෙලා අර බබාට නිකන් මොකක් හරි එහෙම බයක් ඒ වගේ බයක් බබාට මොකක් හරි ඩිස්ටර්බ් වෙන හරි මොකක් හරි එහෙම බයක් මනෙවිය හම්බුනේ පංචක්තියක් දෙන්න අපේ බබාට. මේ ඊට පස්සේ දැන් බබා ඉහිරේ නැගිටලා ඒ අඩන්ට පටන් ගත්තා අඬනකොට මම ඒක නැවතුණා ඊට පස්සේ අපෝ යා නිදාගත්ත පස්සේ මමත් නින්දට ගියා. ඊට පස්සේ ආය ඔටෝමැටික්ලි වෙන එක මම ඊට පස්සේ ඒක නවත්තලා ටිකක් වෙලා යනකොට නැවතුවා කියන්නේ මම ඒක ඊට නැවතුවා පස්සේ යනකොට නිකන් කපලා නිකන් ඒක විතර ඇදවි එහෙම තිබුණා. ඊට පස්සේ මේ ඔබ නින්ද ගියා වෙන දවස්වලට වැඩි නෑ. වෙන දවස්වල පැය දෙකයි වැඩි මොන හිතන් නින්ද ගියාලු. ඊර නින්ද ගියා පැය 4-5ක් වතර උතරනේ. එකයි අනේ ආවට පුළුවන් නම් අර පලි කලින් මැසේජ් වලට මේ පිටුලා තින්න හම්බුනේ තේරුම්සන්නේ හම්බුනේ. මේක දිහා අහගෙන ඉද්දි විශේෂයෙන් උපදේශයක් දෙන්න නැහැ. මේ ෆිට් එක දැනෙනවා මේ දෙදුණු වගේ වෙනස් වෙනවා මේ හැම දෙයකටම වෙන්න ආරිනවා කිලිපොලා යනවා ඇදිලා යනවා ඒකට ඒ ඇදිලා යන එකට සැහැල්ලුයි කියලා කියනවා. ඒවා ඉතින් සාමාන්‍යයෙන් භාවනාව බහුලීගත වෙද්දී වෙන දේවල් ඒවා වෙන්න දීලා බලාගෙන ඉන්න පුළුවන් හැකියාව තියෙන එක ලොකු දෙයක්. ඉතින් මේකේ මේ තනක තියෙනවා ඇස් ඇරෙනවා වැහෙනවා ඇස් ඇරෙනවා වැහෙනවා කියලා. අන්න ඒ ඇරෙනවා වැහෙනවා කියන එක අපි පොඩ්ඩක් ඕනාට වැඩිය ඉඩ දෙන්න නරකයි. ඇස් තද කරගෙන ඉන්නත් එපා. ඇස් අපි චේතනාත්මකව ඇස් ඇරෙන්න ඇදෙද්දි මට ඇස් ඇරෙන්න නැතුව ඉන්න බැයිද කියලා බලන්න. එතනින් අර දැන් කොහොම හරි මනස කෙලෙස උපද්දන්න හදන්න පුළුවන් ලේසිම එක තමයි ඇස් ඇරවන එක. ඉතින් ඒක දීලා තියෙනවා ඒක කාලා තියෙනවා. ඒ සාමාන්‍යයෙන් එහෙම වෙනවා. ලොකු වැරදි නෙමෙයි ඒවා. මේ හින්දා කියන්න තියෙන්නේ ඒක පොඩ්ඩක් කල්පනාකාරී වෙන්න කියලා. ඊට පස්සේ මේ නිදා ගන්නකොට ඒ නිින්දදී කරන දේවල් වල ප්‍රශ්නයක් නැහැ. ඒවා සාමාන්‍යයෙන් සිද්ධ වෙන දේවල්. විශේෂයෙන් නිදා ගන්න ගියාම ওই කියන තත්වයේදී එනර්ජි එක එන්න පුළුවන්. ඒ එනර්ජි එක ආපුවාම බබාට ඩිස්ටර්බ් වෙයි නෙගටිව් එනර්ජි කියලා තියෙනවනේ. ඒ කියන්නේ තාම අපි සැකයෙන් මේක කරන්නේ. එහෙම ඔය හිතන නෙගටිව් එනර්ජි එකක් නෙමෙයි මෙතන තියෙන්නේ. මෙතන මේ එනර්ජි පිරිසුදු වීමක් තියෙනවා. ඒ එනර්ජි පිරිසුදු වීම සෙද්දී කියන්නේ නෙගටිව් එනර්ජි එකක් එනවා කියලා මේ යකෙක් භූතයෙක් ඇවිල්ලා අපිට මේව කරනවා කියන එක නෙමෙයි. අපිව ඇක්ටිවේට් වෙනවා. අපි දේවල් නොකර ඉන්න නිසා විඥාණයට පවතින විදිහක් නැහැ. ඒ විඥාණයට පවතින විදිහක් නැතුව මේ විඥාණය මේ විදිහට තමයි අපි පෙන්වන්න කරන්නේ. අපි විඥාණය කියන එක ජීවිතේට දැකලා නැහැනේ. අපි දැකලා තියෙන්නේ අසකන නාසාදී විතරයිනේ. අසකන නාසාදියක් දැකලා නැහැ. ඒවයින් බලන ඒවා විතරයිනේ. ඉතින් මේවා දැක්කාම ඉතින් අපේ හිත එක ප්‍රපංච හදනවා. බබාට මොන හරි කරයිද අරකද මේකද කියලා. ඉතින් එහෙම චකිතේ ආපු ගමන් ඉතින් මෙතන කියනවා මේ මොනවා හරි සංසිද්ධියක් වුණොත් ඒ සංසිද්ධිය අපි ගැට ගහනවා මේකට මේ එනර්ජි ඇවිසිච්ච එකට. මේ හින්දා තමයි මේක වෙන්න ඇත්තේ කියලා.
එතකොට මේ එහෙම ගැට ගහලා ඉතින් අපි භාවනාව නවත්ත ගන්න. ඉතින් බබා අඬනවා කියන එක ස්වභාවිකයි. බබෙක් අඬන්නේ නැතුව ඉන්නේ නැහැ නේ. මොකක් හරි හීනයක් හරි මොකක් හරි දැකලා අඬන්න ඇති. ඉතින් ළමයා ඇඬුවට පස්සේ එකෙන් නැවිලා ළමයාව නරවලා නිඳ කරගන්න එක වෙනයි. ඒ හරහා අපි ප්‍රපංචයක් අරගෙන මේ කෙලෙසයක් හදාගන්න එක මේ වෙන ප්‍රතිපදාව වැඩෙන එකට සැකයක් හදා ගන්නවා කියන එක විචිකිච්ඡාවක් දානවා කියන එක. ඉතින් විචිකිච්ඡාව දාපු ගමන් මේ භාවනාව වැඩෙන්න අවශ්‍ය කරන සද්ධාවට බාධා වෙනවා. මේ හින්දා මේ මාර්ගයේ යද්දී ඉස්සෙල්ලම භාග්‍යවතුන් වහන්සේ කියන්නේ මාර්ගය සම්පූර්ණ වුණාට පස්සේ සක්කාය දිට්ඨිය නැති වෙනවා. ඔය සක්කාය දිට්ඨිය නැති වෙන හින්දා තමයි ඔය එනර්ජි එක ඇවිස්සලා තියෙන්නේ. ඒ සක්කාය දිට්ඨිය නැති වෙද්දී සක්කාය දිට්ඨිය විචිකිච්ඡා කියන එක තමයි දෙවෙනියට භාග්‍යවතුන් වහන්සේ කියන්නේ මේ විචිකිච්ඡාව ප්‍රහාණය වෙනවා කියලා. ඉතින් මේ නෙගටිව් එනර්ජි එක අවිස්සෙන උන් විචිකිච්ඡාව තමයි කරන්නේ. හැරි හැංගි විචිකිච්ඡා කරනවා. ඉතින් එහෙම කරන එකත් ස්වභාවිකයි. ඉතින් ඒක මෙහෙම වාර්තා කෙරුවට පස්සේ කියන්න පුළුවන් විචිකිච්ඡා කරන්න එපා. ළමයා හැරුණාට ප්‍රශ්නයක් නැහැ. ළමයා බලලා ඒක කරන්න. ආයේ මේක නවත්තන්න යන්න එපා. නොකර ඉන්න හදන්න එපා. එතකොට මේ තමන් මේ යන නැචරල් ප්‍රොසෙස් එකට බාධා කරනවා. ඒ හින්දා තමයි නැවැත්තුවට පස්සේ නිකන් වෙනස් වෙවි, අද වෙවි වගේ තියෙනවා කියලා කියන්නේ. අර නැචරල් ප්‍රොසෙස් එකට ඉඩ දෙන්නේ නැති හින්දා. ඒකේ තරම් මේ භාවනාවට හොඳ දෙයක් නෙමෙයි. කියන්නේ විනාශයක් අකරතැබ්බයක් වෙනවා කියන එක නෙමෙයි. අපි පුළුවන් තරම් අර විචිකිච්ඡා කියන නීවරණේ හින්දා නිවන වහනවා කියන එක කරගන්නවා. ඉතින් නිවන වහනවා කියන එක අපිට කරගන්න පුළුවන් ලොකුම අවැඩ තමයි ඒක. ඉතින් ඒ හින්දා ඔය වෙන සංසිද්ධිවල කිසිම මේව දෙකක් අවශ්‍ය වෙන්නේ නැහැ. ඊට ඉස්සෙල්ලා කියපු වார்த்தාවේ විශේෂයෙන් වෙනම කියන්න දෙයක් නැහැ. මේ හැම වார்த்தාවකම අලුතෙන් දෙයක් කියන්න දෙයක් නැහැ. මේ අන්තිම වார்த்தාවේ බලපුවහම ඒ අන්තිම වார்த்தාවේ තියෙන මෙච්චර වෙලා කරපු එකේ කල්මිනේෂන් එක. ඒ හින්දා හැම එකකටම මෙහෙම වෙන්න ඕන කියලා ගන්නවා කියලා කියන්නේම ඔය තමන් කෙරෙහි විශ්වාසය නැති එක ප්‍රතිපදාව කෙරෙහි විශ්වාස නැති එක හිත දාන්න හදන එක. තියෙනව නැහැ කියලා නෙමෙයි මම කියන්නේ. හිත උත්සාහ කරනවා මේ හැම එකම ක්ලියර් කරගෙන යන්න කියලා. නෑ මේක වැඩෙන්න අරින්න. වැඩෙන්න ඇරලා සුමානකට සැරයක් දෙකකට සැරයක් සුමාන දෙකක් ඉන්න ඕනේ සුමානකට සැරයක් වාර්තාවක් කියවන්න. සුමානකට සැරයක් වාර්තාවක් කියවුවොත් අපි තුමු උදාහරණයක් හැටියට සිකුරාදා අපිට පුළුවන් එක සෙන්සුරාදා එහෙම නැත්නම් ඉරිදා සාකච්ඡා කරන්න. එතකොට ඒ හින්දා වැඩේ හොඳට යනවා. මේක දිහා සැකෙන් බලන්න එපා. විචිකිච්ඡාවෙන් බලන්න එපා. භාග්‍යවතුන් වහන්සේ කියලා තියෙන්නේ න කාංකති සැක කරන්න එපා කියලා. ඉතින් එසේ වේවා කියලා අපි ප්‍රාර්ථනා කරනවා. හොඳයි. මම හිතනවා එච්චරයි කියලා පාණි මහත්තයා. හොඳයි. එහෙමනම් තව කාට හරි වාර්තා තියෙනවද? නැහැ. අපි කවුද දීපිකා හිටියා දීපිකා ගිහින්. හොඳයි. මේ එහෙම වාර්තාවක් නැත්නම් අපිට පුළුවන් අද දවසේ වැඩසටහන හමාර කරන්න. අද දවසේ වැඩසටහන හමාර කිරීම සඳහා අපි මේ අද දවස තුල සැස් කරගත්තා වූ සියලුම කුසල ධර්මයන් විශ්ව සත්‍යයක බෙදා හදාගමු. මුලින්ම අපේ භාග්‍යවතුන් වහන්සේ මේ බුද්ධ වචනය අපිට දක්වා ගේන්න යම් ආකාරයකට යම් සත්වයක් අප උපස්ථාන කරලා තියෙනවා නම් ඒ සියලුම සත්වෙන්න මේ කුසල අනුමෝදන් වෙත්වා. ඒ වගේම අපි රැක බලා ගන්නා යම් සත්වයක් වෙනනම් ඒ සියලුම සත්වෙන්ටත් මේ කුසල අනුමෝදන් වෙත්වා. මේ වගේ දේවල් දිගටම කරගෙන යන්න මේ වගේ පිරිස මෙහෙම සම්බන්ධ වෙලා කාලයක් තිස්සේ කරගෙන යන නිසා ශාසනයක් රැකෙනවා. ඉතින් මේ සියලුම දෙනාටත් ඒ ශාසන රැකීම කෘත්‍ය වෙනුවෙන් මේ කුසල අනුමෝදන් වෙත්වා. තම තමන්ගේ ධර්ම මාර්ග දියුණු වේවා. මේවාට විවිධාකාරයෙන් උදව් උපකාර කරන සියලුම සත්වයින්ටත් මේ කුසල අනුමෝදන් වෙත්වා. මේවද කළ ප්‍රීතියට ප්‍රමෝදයට පත් වෙලා සන්තෝෂ වෙන ළඟ ඉන්න දුර ඉන්න මනුෂ්‍ය වෙන මනුෂ්‍ය නොවන සියලුම සත්වයින්ටත් මේ කුසල අනුමෝදන් වෙත්වා. සංසාරේ පුරාවට අපේ නමින් මිය පරලොව ගිහින් කුසල් බලාපොරොත්තු යම් සත්වයක් ඉන්නවා නම් ඒ සියලුම සත්වයින්ටත් මේ කුසල අනුමෝදන් වෙත්වා කියලා අදිෂ්ඨාන කරගෙන අපි තාවතාදී ගාථා සජ්ජායනා කරමු.
එත්තාවතා චම්මේහි සම්පදං පුඤ්ඤ සම්පදං සබ්බේ දේවානුමෝදන්තු සබ්බ සංපත්ති සිද්ධියා එත්තාවතා චම්මේහි සම්පදං පුඤ්ඤ සම්පදං සබ්බේ භූතානුමෝදන්තු සබ්බ සංපත්ති සිද්ධියා එත්තාවතා චම්මේහි සම්පදං පුඤ්ඤ සම්පදං සබ්බේ සත්තානුමෝදන්තු සබ්බ සංපත්ති සිද්ධියා ආකාශට්ටා ච බුම්මට්ටා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු බුද්ධ ශාසනං ආකාශට්ටා ච බුම්මට්ටා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු බුද්ධ දේශනං ආකාශට්ටා ච බුම්මට්ටා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු බුද්ධ ශාසනං ඉදං හෝ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ ඉදං හෝ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ ඉදං හෝ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ ප්‍රාර්ථනා ගාථාව ඉමිනා පුඤ්ඤ කම්මේන මාමේ බාල සමාගමු සතං සමාගමෝ හෝතු යාව නිබ්බානපත්තිය ඉමිනා පුඤ්ඤ කම්මේන මාමේ බාල සතං සමාගමෝ හෝතු යාව නිබ්බානපත්තිය ඉමිනා පුඤ්ඤ කම්මේන මාමේ බාල සමාගමෝ සතං සමාගමෝ හෝතු යාව නිබ්බානපත්තිය සාදු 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 පෙරවන් සරණයි අපි කවුරුත් ස්වාමීන් වහන්සේ වන්දනා කරමු. ඕකාස වන්දාමි භන්තේ සුඛී හොන්තු මයා කතම් පුඤ්ඤං සාමිනා අනුමෝදිතබ්බං සාදු සාදු අනුමෝදාමි සාමිනා කතම් පුඤ්ඤං මයිහං දහතබ්බං සාදු අනුමෝදිතබ්බං සාදු සාදු අනුමෝදාමි සුඛී ඕකාස දාරත්තේන කතං සබ්බං අච්ඡයං කමතමේ භන්තේ කමාමි කමිතබ්බං ඕකාසි කමාමි භන්තේ සුඛී හොන්තු ဒုတိယံ පි ඕකාස කමාමි භන්තේ සුඛී හොන්තු තතියම්පි ඕකාස කමාමි භන්තේ අභිවාදන සීලිස්ස නිච්ඡං වද්දාපචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩಂತಿ ආයුවන්නෝ සුඛං බලං ආයුරාෝග්‍ය සම්පatti සග්ග සම්පatti නේවච අතෝ නිබ්බාන සම්පatti මිනාතේ සමිච්ඡතු සාදු සාදු සීලවන්තං ගුණවන්තං පුඤ්ඤක්කේත්තං අනුත්තරං දුර්ලභේන මයා ලද්දං පසිතුම් වන්දී තුම්වරං සාරිපුත්තාදි තේරාණං ආගතං පටිපාටියා සද්ධා සීල දයා වාසං බුද්ධ පුත්තං නමාමහං සාදු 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 නිබ්බාන පච්චය හෝතු නිබ්බාන පච්චය හෝතු නිබ්බාන පච්චය හෝතු. තෙරුවන් සරණයි සියලු දෙනාටම.